තෙරුවන් සරණයි ඔබ හැම දෙනෙක්ටම. ඔබ නිකමට හරි හිතලා තියෙනවද අපේ රට දියුණු වෙමින් පවතින රටක් විදිහට මේ ලෝකයේ ඉදිරියේ ඇයි මේ විදිහට හංවඩු ගහිලා තියෙන්නේ කියලා. ඒකට හේතු වෙන හේතු කාරණා බොහෝමයක් තිබෙනවා. හැබැයි ප්‍රධානතම කාරණය තමයි අපි ගොඩක් වෙලාවට අපි ජාතියක් විදිහට ගොඩක් වෙලාවට අපි බාහිරින් දේවල් දෙනකම් බලාගෙන ඉන්නවා. කවුරු හරි දෙනකම් බලාගෙන ඉන්නවා. හැබැයි අපිට පුළුවන් නම් ජාතියක් විදිහට රටක් විදිහට අපි දෙනකම් බලාගෙන ඉන්නේ නැතුව බොහොම උත්සාහයෙන් බොහොම ශක්තිමත් විදිහට ජාතියක් විදිහට නැගී සිටින්න අන්න එදාට අපිට හැකියාව ලැබේවි. අපි අපේ රට මේ ඉන්න තැනින් ගොඩට ගන්නට. මෙන්න මේ කියන උත්සාහය කියන කාරණය අපිට ඕනෑම ක්ෂේත්‍රයකට අදාළ කරගන්න පුළුවන් කාරණයක්නේ. අන්න ඒ හේතුව නිසාවෙන්ම අපි අද හිතුවා සූත්‍රධාරා යෝන් දහම් සාකච්ඡාවෙන් උත්සාහය කියන කාරණය ගැන කියවෙන බොහොම අපූරු ඒ වගේම බොහොම වැදගත් වටිනා කියන සූත්‍රයක් අරගෙන ඒ සූත්‍රය පිළිබඳව සාකච්ඡා කරන්නට. අද අපි සාකච්ඡා කරන සූත්‍රය බවට පත් වෙන්නේ අංගුත්තර නිකායේ පුද්ගල වර්ගයේ එන උත්ථානඵල සූත්‍රය. ඉතින් අදත් මේ සූත්‍ර දේශනාව පිළිබඳව සාකච්ඡා කරන්නට මටත් ඔබටත් ඇතිවන ගැටලු निराකරණය කර දෙන්නට වැඩමවා වදාළ මහනුවර ලංකාතිලක රජමහා විහාරයේ විහාරවාසී වේයන්ගොඩ රත්නශ්‍රී විවේකාශ්‍රම නිර්මාතෘ ශාස්ත්‍රපති රාජකීය පණ්ඩිත නිතියගම චන්දිම ස්වාමින්ද්‍රයන් වහන්සේව පාද නමස්කාර පූර්වකව පිළිගන්න ලබනවා. ඒ වගේම කැලණිය විශ්වවිද්‍යාලයේ මානව සම්පත් කළමනාකරණ අංශයේ ශ්‍රේෂ්ඨ කතිකාචාර්ය තරෙන්දු ධනංජය වීරසිංහ ගුරුතුමාවත් ආයුබෝවන් කියලා වැඩසටහනට පිළිගන්නවා. ආයුබෝවන් දුතික. අපි අද සාකච්ඡා කරන මාතෘකාව වෙන්නේ මේ උත්ථානඵල සූත්‍රය අපේ හාමුදුරනේ. අපි මේ සූත්‍රයේ හරය මොකක්ද මෙහි ගැඹුර අපි කෙටියෙන් හඳුන්වා දෙමින් අපි සාකච්ඡාව ආරම්භ කරමු. ඔව් දුතික ඒ වගේම අපේ ආචාර්ය තරින්දු මහත්මාණන් ඇතුළු කොටගත් ප්‍රේක්ෂක හැම දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. යෝන් දහම් සභාවේ අද අපි සාකච්ඡා කරන මාතෘකාව උත්ථානඵල සූත්‍ර දේශනාවට අදාළ කරුණු තමයි සාකච්ඡා කරන්නේ. ආරම්භක වටේ පළවෙනි සූත්‍ර දේශනාව හැඳින්වීම අපි විශ්වාස කරන අපේ ශ්‍රාවක පින්වත් තරුණ දරුවෝ පෙර සූත්‍ර දේශනාත් එක්ක සම්බන්ධ වෙන්නේ නැති. එතකොට මේ සූත්‍ර දේශනාව අන්තර්ගත වෙන්නේ අංගුත්තර නිකාය කියන නිකාය ග්‍රන්ථ කොටසට. සූත්‍ර පිටකයේ අංගුත්තර නිකායේ හතරවෙනි පොත් වහන්සේගේ තමයි මේ උත්ථානඵල සූත්‍ර දේශනාව තියෙන්නේ. මේ සූත්‍ර දේශනාවේදී බුදුරජාණන් වහන්සේ පුජ්‍යලය 4 දෙනෙක් පිළිබඳව දුතික හඳුන්වන නිසා මේක ඇතුළත් වෙනවා පුජ්‍යල වර්ගයට. ඒතර පුජ්‍යල කියලා කියන්නේ මේ අපි පුජ්‍යලයක් වශයෙන් එක්කෙනෙක් වශයෙන් මිනිසෙක් වශයෙන් ගත්තහම ඒ එක කොටසක් නියෝජනය වෙන නිසා පුජ්‍යල වර්ගයට අයිති වෙනවා. එතකොට පුජ්‍යල 4 දෙනෙක් ගැන සාකච්ඡා කරන නිසා මේක 4 වෙනි නිපාතයට අන්තර්ගත වෙලා තියෙනවා. මේ සූත්‍රය පුරාම ගලාගෙන යන්නේ අපේ සමාජය අපිට මුණ ගැහෙන ඔබත් මේ සමාජයේ සමාජිකයෙක් වශයෙන් දායකත්වයේ දරන ඔබේ කොටසක් මේ සූත්‍ර දේශනාවේ නියෝජනය වෙනවා. ඉතින් අපි සූත්‍ර දේශනාව ඉදිරියට සාකච්ඡා කරනකොට අපි බලමු අපි කොයි කොටසද නියෝජනය කරන්නේ කියලා. මම කොයි පුජ්‍යලයේද කියන එක අපි සූත්‍රගත කරුණුත් එක්ක සාකච්ඡා කරමු. සූත්‍රයේ නම විදිහට ගත්තොත් උත්ථාන උත්සාහයෙන් ඵලයක් ලබන්න පුළුවන් කෙනෙක්. අපි යම් උත්සාහයක් දරුවොත් ඒ හැම එකකටම ප්‍රතිඵලයක් තියෙනවා. එහෙනම් උත්සාහවන්ත කෙනෙකුට ලැබෙන ප්‍රතිඵලයන් ඒ පුජ්‍යලයා උත්සාහ කරන ස්වභාවයත් එක්ක ප්‍රතිඵලයත් විවිධ ස්වභාවවලින් යුක්ත වෙනවා. යම් කෙනෙක් නරක දෙයකට උත්සාහ කළොත් ලැබෙන ප්‍රතිඵලය නරකයි. යම් කෙනෙක් හොඳ දෙයකට උත්සාහ කළොත් ලැබෙන ප්‍රතිඵලය හොඳයි. ඒ විදිහට පුජ්‍යලයක් දරන උත්සාහය මත ලැබෙන ප්‍රතිඵලයන් 4ක් බුදුහාමුදුරු ඉලක්ක කරගෙන පුජ්‍යලය 4 දෙනෙක් පිළිබඳව සමාජයට කරුණ ඉදිරිපත් කරපු සූත්‍රයක් තමයි අද අපි යෝන් සභාවත් එක්ක සාකච්ඡා කරන්නේ. අපි ඉදිරියට සූත්‍රය පිළිබඳව සාකච්ඡා කරමු. මං මීළඟට හැරෙන්නම් අපේ තරින්දු ධනංජය වීරසිංහ ගුරුතුමා දෙසට. ගුරුතුමනි දැන් අපි අද කතා කරන සූත්‍රය බවට පත්වෙන්නේ මේ උත්ථානඵල සූත්‍රයනේ. එතකොට එතන අපි දන්නවා මෙහි අරුත තමයි උත්සාහය කියන දේ.
මොකක්ද ඇත්තරම ගුරුතුමනි මේ උත්සාහය කියලා කියන්නේ? කොහොමද මේ උත්සාහය අපේ ජීවිතයත් එක්ක බද්ධ වෙන්නේ? ඔව් අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේගෙන් අවසරයි ඒ වගේම දුතික අපේ අද පොය දවසේ මේ යොවුන් දහම් සභාවට සම්බන්ධ වෙන ප්‍රේක්ෂක සිල්වතුන් අපේ හාමුදුරුවෝ හොඳ ප්‍රවේශයකින් අපට පැහැදිලි කරා උට්ටානඵල සූත්‍රයේ අංගුත්තර නිකායේ සම්බන්ධ වෙලා තියෙන ආකාරයත් එක්ක ඒ අනුව වැඩිදුර මේවා අධ්‍යයනය කරන අයට හරි පහසුයි. තියෙන තැනත් එක්කම පැහැදිලි කෙරුවාමනේ අපේ හාමුදුරනේ. සූත්‍රය හොයාගෙන තව අධ්‍යයනය කරන්න පුළුවන්. මේ සූත්‍රයේ අපි ඔතනට එන්න කලින් පුද්ගලයෝ වර්ග 4ක් පිළිබඳ බුදුරජාණන් වහන්සේ අපට පැහැදිලි කරනවා. එක කට්ටියක් තමයි උත්සාහය වීර්යය මත ජීවිතය සකස් කරගන්න කර්මඵලය මත යැපෙන්නේ නැති පිරිස. ඒක උත්සාහය මත යැපෙනවා, ඒගොල්ලෝ කර්මඵලය මත යැපෙන්නේ නැහැ. දෙවැනි කණ්ඩායම කර්මඵලය මත යැපෙනවා, උත්සාහය මත යැපෙන්නේ නැහැ. කර්මයට සියල්ල බාර දීලා උත්සාහවත් නොවි ඉන්නවා. තුන්වෙනි කණ්ඩායම උත්සාහය මතත් යැපෙනවා, කර්මඵලය මතත් යැපෙනවා. හතරවෙනි කට්ටිය මේ දෙකම මත යැපෙන්නේ නැහැ. උත්සාහය මත ජීවිතය කළමනාකරණය කරගන්නෙත් නැහැ, කර්මඵලය මත යැපෙන්නෙත් නැහැ. ඉතින් හරි සරලයි මේ කණ්ඩායම් හතර ගැන තමයි අපි දැන් මේ කතා කරන්නේ. ඒ අතරින් අපි වැඩි අවධානය යොමු කරනවා උත්සාහය මත යැපෙන කියන කට්ටියට. පිරිසක් උත්සාහය මත යැපෙනවා දුතික, කර්මඵලය මත යැපෙන්නේ නැහැ. ඒගොල්ලෝ උත්සාහයෙන් කර්මඵලය පවා වෙනස් කරගන්න උත්සාහ කරනවා. එහෙම තමයි කියන්න වෙන්නේ. අනිත් කොටස මේ ඔබ මම වගේ පිරිසක් වෙන්න පුළුවන්. උත්සාහය මතත් යැපෙනවා, ඒ වගේම කර්මය සහ කර්මඵල පිළිබඳවත් විශ්වාස කරනවා. අකිරියවාදීන් වෙන්නේ නැතුව, අකිරියවාදය බුද්ධ කාලේ ඉඳලම ඉන්දියාවේ තිබිච්ච එක්තරා විශ්වාසයක්. කර්මයක් නැහැ, කර්මඵලයක් නැහැ, පිනක් නැහැ, පිනට විපාකයක් නැහැ, පවක් නැහැ, පවට විපාකයක් නැහැ. එහෙමනේ ගංගානම් ගඟේ මේ ඉවුරේ මේ කෙරවල ඉඳලා එහා කෙරවලට යනකම් මිනිස්සු මරමින් අත්පා සිඳිමින් ගම් ගිනි තියමින් ගියාට පාපයක් වෙන්නෙත් නැහැ. ආපහු එහා පැත්තේ උර දිගේ මහදන් පවත්වමින් පුද පූජා කරමින් භාවනා කරමින් සිල් රකිමින් ආවා කියලා වෙන පිනකුත් නෑ. මෙහෙම පින්පව් ප්‍රතික්ෂේප කරපු අකිරියවාදයට යන්නෙත් නැතුව උත්සාහයයි කර්මඵලයයි දෙකම සුදුසු මාත්‍රාවෙන් ගලපා ජීවිත කළමනාකරණය කරගන්න පිරිසකුත් ඉන්නවා. කොහොම නමුත් අපේ යෝජනාව තමයි යොවුන් දහම් සභාවේ උත්සාහය කියන කෑල්ල කියන කොටස මේ මහා ගුණය ජීවිතයට ගැලපිය යුතුමයි. ඒ උත්සාහය ගැනමයි අපි ඉදිරියට කතා කරන්න යන්නේ. එතකොට ඒ උත්සාහය අපිට නිර්වාණ අවබෝධයට වැදගත් වෙන ආකාරය සම්මා වායාම යටතේ බුදුරජාණන් වහන්සේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේදීත් පෙන්වලා දෙනවා. නිවැරදි උත්සාහයක්, නිවැරදි අරමුණ වෙනුවෙන් දරන උත්සාහයක් නැවත කාරණා හතරකින් සමන්විත වෙනවා. මොකටද අපි උත්සාහ කරන්න ඕන? එකක් තමයි උපන් අකුසල් තවදුරටත් උපදින්නේ නැතිව ඉන්න කටයුතු කරන්න උත්සාහය අවශ්‍යයි. ඒක අනුභවයකින් යාඥා කිරීමකින් කරන්න බෑ. උත්සාහ කරන්න ඕන. මෙච්චර කල් මම කරපු අකුසල ධර්ම තියෙනවා නම් මින් ඉදිරියට ඒවා නොකර සිටීමට දරනු ලබන උත්සාහය. නූපන් අකුසල් නූපදනෝ කරන්නේ නෑ. උපන් අකුසල් යටපත් කරනවා. ඊළඟට උපන් කුසල් වැඩි දියුණු කරන්න දරන උත්සාහය සහ නූපන් කුසල් උපද්දවන්න දරන උත්සාහය. දැන් මේ හතර අපි කතා කරනවා. එතකොට මේ සම්මා වායාම යටතේ උත්සාහයේ ප්‍රභේද හතර අපිට ලෞකික ජීවිතය සැපවත් කරගන්නත් ලෝකෝත්තර මාර්ගයට ප්‍රවිෂ්ටව නිවී සැනසෙන්නත් මේ උත්සාහයේ ප්‍රභේද හතර වැදගත් වෙනවා. ඉතින් උත්සාහය කියලා කියන එකේ දුතික මේ දැන් උත්සාහය මත අපි ජීවිතය යැපෙනවනේ. උත්සාහය කියන එකෙන් අර්ථවත් වෙන්නේ නැහැ මේ කරුණු කාරණා විමසීමකින් තොරව ප්‍රඥාවයි සිහියයි නැතිව ඔහේ උත්සාහ කිරීමක් නෙමෙයි මේ උත්සාහය කියන එක ඇතුලේ ගැබ් වෙලා තියෙන්නේ. ඒක ඇතුලේ උපකාරණා රාශියක් ගලාගෙන යනවා. ඒ වගේම මේ අපේ හාමුදුරනේ එක පැත්තකින් උත්සාහය මංගල කාරණයක් වෙනවා. උත්සාහය නැතුව අලස වීම පරාභවයට පිරිහීමට හේතුවක් වෙනවා. ඒ වගේම අපි අහලා තියෙනවා බුදුරජාණන් වහන්සේ කෝලිය ජනපදයේ කකරපත්ත නියම්ගමේ වැඩවසන සමයක දීඝජානු කෝලිය පුත්‍රයා ඇවිල්ලා බුදුන් වහන්සේගෙන් විමසනවා
ස්වාමීනි අපි කාමභෝගී ජීවිතයක් ප්‍රිය කරන ගිහියන් අපිට මෙලවයි පරලොවයි දෙකම සුවය සකස් කරගන්න පුළුවන් ධර්මතා මොනවද? එතකොට මෙලව දියුණුව සලසන ධර්මතා 4කුත් පරලොව දියුණුව සරසන ධර්මතා 4කුත් වශයෙන් ධර්මතා 8ක් දේශනා කරමින් බුදුන් වහන්සේ දේශනා කරනවා ව්‍යග්ගපජ්ජ සූත්‍රය. දැන් මේකේ පළවෙනිම එක මොකද්ද? ඒ තමයි උත්සාහය. උත්තාන සම්පදා උත්සාහය. එතකොට ඒක ඇතුලේ දක්ෂකම, අලස නොවීම, විමසා බලා කටයුතු කිරීම, ඊළඟට කටයුතු සංවිධානය කිරීමෙහි ඇති හැකියාව, උපායශීලී භාවය. මේ ඔක්කොමත් එක්ක තමයි දුතික උත්සාහය ගලාගෙන යන්නේ. අපි එකින් එක ඉස්සරහට මේවා පැහැදිලි කරගෙන යමු. අපේ හමුදුරනේ මං දැනගන්න කැමති දැන් පැවිද්දෙක් විදිහට ඔබ වහන්සේ වැනි මේ ගිහියන්ට අනුශාසනා අවවාද දෙන කෙනෙක් හැටියට භික්ෂුවකට මේ උත්සාහය කියන දේ කොහොමද වැදගත් වෙන්නේ? දුතික භික්ෂු ජීවිතයේ සම්පූර්ණයෙන්ම පවතින උත්සාහය මත. ඒ උත්සාහයක් නැති භික්ෂුවකගේ භික්ෂු ජීවිතයේ පවා හානියටපත් වෙන්න පුළුවන්. ඔය සාමණේර ස්වාමින් වහන්සේ කෙනෙක් බවට පත් කරන්න පෙර අපට තියෙනවා මේ පන්සලට ඇවිදින් අර පෙර කෘත්‍යයන් පුරුදු වෙන එක. ඒකේ දිනචර්යාවේ තියෙනවා දුතික සැදැහැයෙන් සසුන්වන් කුලදරුවන් විසින් අරුණට පළමුව නැකිට දැහැටි වළඳා මලු පෙත්මන් නැමද නිමවා. ඒ කියන්නේ මේ උත්සාහය තියෙන්න ඕන ඒ පැවිදි ජීවිතයට පවා ඇතුල් වෙන්න. එතකොට මෙතනදී කියන්නේ මේ සැදැහැයෙන් සසුන්වන් කුලදරුවන් විසින් අරුණට පළමු. අරුණ කියලා කියන්නේ ඉර උදා වෙන්න පෙර නැකිටින්න ඕන. එතකොට දැන් හරිම ලස්සන තැනක් තියෙනවා දුතික මේ බෝධිසත්වවරු බුද්ධත්වයට පත් වෙන්නේ පාන්දර 3:00න් පස්සේ. ඊට හේතුව තමයි ඒකට අපි අර සාමාන්‍ය සමාජ මතයක් තියෙනවනේ බ්‍රහ්ම මූර්තිය කියලා එකක්. ඔන්න එතකොට බ්‍රහ්ම මූර්තිය කියන අවධියත් ඒ කියන්නේ කාල පරාසය තුල යම් වූ කෙනෙක් අවදි වෙලා තමන්ගේ ජීවිතය ආරම්භ කරනවා නම් ඒ ජීවිතය සාර්ථකත්වයක් දක්වා ගමන් කරන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙනම් දුතික අපේ පන්සල් ජීවිතේ උදෑසනම අවදි වෙන්න ඕන. තමන් මූණකට සෝදලා පිරිසුදු වෙන්න ඕන. මල් පිපෙනවත් එක්කම නැවුම් මල් තමයි කඩලා වට්ටියට ගන්න ඕන. ඊළඟට අරුණ උදා වෙන්න පෙර අපි චතුරාර්යකාව සහ රතන සූත්‍රය දේශනා කරන්න ඕන. ඒක තමයි මහා විහාර සම්ප්‍රදායක භික්ෂු පරපුරකට පැවරලා තියෙන වගකීම. දැන් ඔය එකක්වත් කරන්න පුළුවන්ද කියලා හිතන්න උත්සාහය නැත්තම් සම්පූර්ණ පැවිදි ජීවිතේ පවතින්නේ පරපටිබද්ධා මේ ජීවිකාති පබ්බජිතේන අබින්නම් පච්චවෙත්කි තබ්බා. මගේ ජීවිතේ සම්පූර්ණයෙන්ම පවතින්නේ අනුන් වෙනුවෙන්. එතකොට ඒ අනුන් වෙනුවෙන් කටයුතු කරන්න නම් Tamanට මොකද්ද තියෙන්න ඕන? උත්සාහය තියෙන්න ඕන. නිවන් අවබෝධ කරගන්න Taman සතුව වීරියකම තියෙන්න. උත්සාහය නැති කෙනා අලසයි, කම්මැලි. එතකොට මම පැවිදි වෙන්න මගේ ඒකායන අරමුණ මොකක්ද වෙන්න ඕන? සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්චි කරණත්තාය ඉමං කාසාවං ගහෙත්වා පබ්බාජේත මම. එහෙනම් මගේ අරමුණ වෙන්නේ සබ්බ දුක්ඛ සියලුම දුක් නැති කරලා දාලා නිබ්බාන සච්චි කරණත්තාය නිවන් අවබෝධ කරගෙන. එහෙනම් නිවන් අවබෝධ කර ගැනීමට කම්මැලි වෙලා බෑ. එතකොට උත්සාහවන්ත නොවන භික්ෂුවකගේ සීලය අතින් උන්වහන්සේ පිරෙන්න පටන් ගන්නවා. ඒ පළවෙනි කාරණාව තමයි බුද්ධ උපස්ථානයක් නොකරන. ඒ කියන්නේ තමන්ගේ ගුරුවරයාට සත්කාර සම්මාන වන්දනාමාන නොකරන කෙනා පිරිනවද නැද්ද? පිරිනවා. එහෙනම් ආධ්‍යාත්මික ජීවිතේ පිරිහෙන්න ආරම්භ වෙනවා පැවිද්දෙකුගේ පැවිදි ජීවිතයක් තුළ. ගිහියෙකුගේ නම් ගිහි තරුවෙකුගේ නම් තරුණ දරුවෙකුගේ නම් ඒත් එහෙමමයි. අලුයම අවදි වෙලා තමන්ගේ කටයුතු නිමා කරලා උදේ 6:00 විතර වෙනකොට තමන්ගේ වැඩ කටයුතු ඉවර කළාට පස්සේ දැනෙනවා පැය 24 කියන්නේ ලොකු කාලච්ඡේදයක් නේද, ලොකු කාලයක් නේද කියලා. හැබැයි දවල් 11 විතර වෙනකන් නිදන් ඉඳලා කටයුතු ආරම්භ කරනකොට එයාට වෙලාවක් තියෙද? එයාට වෙලාවක් දැනෙන්නේ නැහැ. උත්සාහවන්ත ජීවිත තුලම තමයි ජයග්‍රහණය රඳා පවතින්නේ. අලසකමක් ඇති ජීවිතයක් තියෙනවා නම් එතන තියෙන්නේ පරාජයක්මයි. පැවිද්දෙක් උත්සාහ කරන්න ඕන අපේ තරිඳුස මතක් කළානේ. තමන් ළඟ තියෙන අකුසලය. ඒක ලේසි කාරණාවක් නෙවෙයි. මේ ක්ලේශයෝ කියලා කියන්නේ අපි සසර දුගතිය දක්වා මැදලා දාන දෙයක්.
මේ මොහොතේදී උපදින පුංචිම පුංචි රාග සිතුවිල්ල සසර බොහෝ කාලයක් දුගතිය තුල පද්දවන්න හේතුවක් බවට පත් වෙනවා. ඒ නිසා භික්ෂුව කොට හරි ලස්සන උදාහරණයක් තියෙනවා දුතික අට කතාවේ. අපේ රටේ තිබුණනේ යුද්ධයක්. එතකොට යුද්ධයේ තියෙනකොට කඳවුර රකින්න ඉන්න සොල්දාදුවෙක් කඳවුර ඇතුලේ ඉඳගෙනද කඳවුර රකින්නේ කඳවුරෙන් පිටට ගිහිලාද රකින්නේ? කඳවුරෙන් පිට තමයි ආරක්ෂක වලල්ලත් තනාගෙන යුද්ධ කරන්නේ. හේතුව තමයි ඇතුළට එන කෙනාව රැක ගන්න තමන් බාහිරව රැකවල් දාගෙන සූදානමින් ඉන්නවා. භික්ෂුව ළඟ උත්සාහය තියෙන්නත් ඕන ආන් ඊටත් එහා ගිය දෙයක්. මොකද්ද? රාගය කියන සිතුවිල්ල තමන්ගේ සිතට ඇතුල් වුණාට පස්සේ ඒක ඉවත් කරන්න හරි අමාරුයි. ද්වේෂය කියන අකුසල සිතුවිල්ල ඇතුල් වුණාට පස්සේ ඒක ඉවත් කරන්න හරි අමාරුයි. මෝහය කියන සිතුවිල්ල ඇතුල් වුණාට පස්සේ ඒක සෝදල පිරිසුදු කරගන්න හරි අමාරුයි. ඒ නිසා බුදුරජාණන් වහන්සේ භික්ෂුවට මතක් කරන මහණෙනි තමන්ගේ තියෙන ක්ලේශ සිතුවිලි කොයිතරම්නම් විපාක සහිතද කියලා දකින්න කියනවා. ඒ කාල රාමුවෙන් ඒකෙන් ඔබට ගිහිල්ලා. එතකොට ඈත ඉඳලා බලන් ඉන්නකොට යාට අනතුරක් එනවා කියන එක කලින් දැනෙන්න පටන් ගන්නවා. ආන් එහෙම තමයි භික්ෂුවක් නූපන් අකුසල ධර්මය නූපදවා ගන්න දරන වෑයම. ඒ කියන්නේ මගේ සිතට රාගය කියන සිතුවිල්ල ඇතුල් වෙයි. ඒ නිසා මම නිතරම වඩනවා අසුභ භාවනාව. අසුභ භාවනාව වඩන්න නම් උත්සාහය තියෙන්න ඕන. එහෙනම් ඒතන උත්හාන සම්පත තියෙන්න මෙපාය. දැන් අපේ තරිඳුස මතක් කළේ ගිහියෙක් වශයෙන් තියෙන්න ඕන. අර මේ කෝලිය පුත්‍රය ඇවිදින් ඇහුවා ස්වාමීනි අපට මෙලව ජීවිතේ සප උදා කරගන්න කියලා. හැබැයි භික්ෂුවට බුදුහාමුදුරුවෝ මතක් කරන්නේ නැහැ. උඹ මේ ස්වාමීනි ඔබ වහන්සේලා මේ ධනෙන් වැඩෙන්න. එතකොට සම්පත් වලින් එකතු ඒකනේ බුදුහාමුදුරුවෝ. බුදුහාමුදුරුවෝ කිව්වේ මහණෙනි නුඹලා උත්සාහවන්ත වෙන්න ඕන කෙලස් ධර්මය දුරු කරගන්න. ආන්ගේ කෙලස් ධර්මය දුරු කරගන්න නම් හොඳ සතියක් තුල පිහිටන්න ඕන. සතිය තියෙන්නේත් උත්සාහය මත. ඊළඟට තමන් ළඟ තියෙන කුසල ධර්මය. එතකොට කුසල ධර්මය තමන් ළඟ තියෙනවා කියන්නේ තමන් ආරක්ෂා කරගන්න සීලය. ඒ කියන්නේ මගේ සීලය ගැන මට විශ්වාසයක් තියෙන්න ඕන. ඒ විශ්වාසය තියෙන කෙනාට අරණ්‍යගතෝවා රුක්කමූලගතෝවා ශුඤ්ඤාගාරගතෝවා කැලෑවකට ගියා කියලා බයක් වෙන්න දෙයක් නැහැ. මොකක්ද? තමන්ගේ ශීලය ගැන තමන්ට විශ්වාසයක් තියෙනවා. ඊළඟට අනිසි බයක් නැහැ. දැන් අද සමාජයේ තියෙනවනේ මේ කොවිඩ් එක වැළඳෙයිද නැහැ. එතකොට සීලේ පුරණ කෙනෙකුට හිතනවා කෝක වුණත් මම මැරෙනවා. හැබැයි මම ඒ නීති රාමුවට එකඟව ඉන්නවා. ඒකෙන් ඔබට යන්න කියලා නෑ. බුදුහාමුදුරුවෝ රජයක් විසින් පනවන නීතියට බුදුහාමුදුරුවෝ පව එකඟ වෙච්ච දන් තියෙනවා. එතකොට භික්ෂුවරත් ඒවට එකඟ වෙන්න ඕන. නමුත් Taman ජීවිතෙන් නිතරම මරණ සතිය වඩන්න කෙනෙක් වෙන. එහෙනම් ඒකටත් මොකද්ද තියෙන්න ඕන? උත්සාහයක් තියෙන්න. කොච්චර වුණත් පුදුම හිතේ මේ තරුණ අපේ දරුවන්ට දුතික දානේ වළඳන තැන තියෙනවා සේකියා. ඒ කියන්නේ සේකියා 72ක් තියෙනවා. මේ සේකය 72 ඇතුළේ දැක්කහම මිනි මරපු චණ්ඩාශෝකට පුංචි හාමුදුරු අසුන්ගත්ත විදිහ දැක්කහම ශාසනයට තමන්ගේ පොඩි එකක් දෙන්න හිතුණානේ. මේ මොකද්ද? උත්සාහය. තමන් සිවුර පොරවන විදිහ, දානේ වළඳන විදිහ, ගමන් කරන විදිහ, පාත්‍රය දරා ගන්න විදිහ, කෙනෙකුට කතා කරන විදිහ, තමන්ගේ දේශනාව sannivedana එක මේ සියල්ලම බුදුරජාණන් වහන්සේ උගන්වලා තියෙන භික්ෂුව. මේ හැම එකක් ඇතුළෙම හදන්නේ දුතික සියලු කෙලෙස් ධර්මය ප්‍රහාණය කරගන්න වීරියමයි සිත ඇතුළේ හදන්නේ. ඒකට කියනවා ගතේ, තිතේ, නිසින්නේ, සුත්තේ, ජාගරතේ. මේ සතර ඉරියව්ව තුලම කායානුපස්සනාව, වේදනානුපස්සනාව, ධම්මානුපස්සනාව, චිත්තානුපස්සනාව යම් භික්ෂුවක් වඩනවා නම් සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සත්‍ය කරන්නත් ආය නිවන් අවබෝධ කරගන්න මාර්ගයට ප්‍රවිෂ්ඨ වෙච්ච භික්ෂුන් වහන්සේ කෙනෙක් වෙනවා. ඒ නිසා අපේ යෝජනාව වෙන්නේ භාග්‍යවත් ලෞතර බුදුරජාණන් වහන්සේ අපට උත්සාහ කරන්න කිව්වේ, භික්ෂුවට උත්සාහ කරන්න කිව්වේ මේක මන් දන්නේ නැහැ මොන විදිහට ග්‍රහණය කරගනීද කියලා. විහාරාධිපතිකමක් ගන්නවත්, පඬිතු උපාධිය ගන්නවත්, අපිත් ගත්ත ශාස්ත්‍රපති උපාධිය ගන්නවත් නෙවෙයි. උන්වහන්සේ අපිට මතක් කළේ මහණෙනි සෝවහන් වෙන්න, සකු르දාගාමී වෙන්න, අනාගාමී වෙන්න, අරහත් ත්වයට පත් වෙන්න උත්සාහ කරන්න. මේකම තමයි ඊතර වෙන්න තියෙන එකම දේ. ඒකටම උත්සාහ කරන්න කියලා බුදුහාමුදුරේ කියන්නේ. ඉතින් ඕක තව ටික කාලයක් යනකොට අපිට මේකටත් වඩා තේරෙවි. දැන් වර්තමාන සමාජයේ ඉන්න තරුණ තරුණියන්ට තිබෙන චෝදනාවක් තමයි තරිදු වීරසිංහ ගුරුතුමනි, මේ අපේ වර්තමාන තරුණ පරම්පරාව මේ උත්සාහවන්ත බවින් එහෙම නැත්නම් බොහොම
අඩුයි. එහෙම නැත්නම් ඔවුන් හරි අලසයි. යමක් වැඩක් දුන්නහම ටිකක් අලසව තමයි මේක කරන්නේ කියලා. ඉතින් දැන් ඔබතුමා තරුණයින් එක්ක බොහෝ වෙලාවට කටයුතු කරන ගුරුවරයෙක් නිසා කොහොමද මේ උත්සාහවන්තභාවය කියන එක තරුණයින්ට වැදගත් වෙන්නේ? හොඳ තැනකට අපි ආවේ දුතික නූතන සමාජයට මේ දහම් කතිකාවත. උත්සාහය අපි ඇතිකර ගැනීම සඳහා උත්සාහයෙන් වැඩක් ගන්න, යහපත වෙනුවෙන් වැඩක් ගන්න අපිට හැකියාවකුත් තියෙන්න ඕන. ඒ හැකියාවත් එක්ක තමයි මේ උත්සාහ කරන්නේ. එතකොට අපි මුලින්ම කිසියම් වූ ශිල්පයක්, ශාස්ත්‍රයක්, ජීවනෝපායක් ප්‍රගුණ කරන්න ඕන. ඒ සඳහා ඉගෙනීමක් අවශ්‍යයි. එතකොට මේ හදාගන්න හැකියාවෙන් උත්සාහ කරන්න ඕන. ඒකත් උත්සාහයටමනේ නැවතෙන්නේ. අපි ප්‍රායෝගිකව භාවිත කරන්න. දැන් අපි දකිනවා සමහර තරුණ තරුණියන් මේ කිසියම් ශිල්පයක්, ශාස්ත්‍රයක් නිවැරදිව ප්‍රගුණ කරනු වෙනුවට මේ හැම එකම අතනින් ටිකයි මෙතනින් ටිකයි ආදී වශයෙන් අල්ලලා අතහරිනවා. එතකොට අර දොඩම් ගොඩ බදාගත්තා වගේ. මේක කණ්ඩත් බෑ, අතහරින්නත් බෑ, දෙන්නත් බෑ කාටවත්, අල්ලන් ඉන්නවා. ඒ නිසා කිසියම් හැකියාවක් ප්‍රගුණ කළ කෙනෙක් වුණොත් උත්සාහ කරන්න පුළුවන් ඒ හැකියාවත් භාවිත කරලා ලෞකික ජීවිතය, ගිහි ජීවිතය දෙක ඒ අපිට තියෙන හැකියාව යටපත් කරගෙන ඉන්නෙත් නැතුව ඒකෙන් වැඩක් ගන්නත් ඕන. සමහර අය Tamanට හැකියාවක් තියෙනවද කියලා දන්නෙත් නැහැ. ඒක කවුරු හරි පෙන්නලා දුන්නාම තමයි මට එහෙම හැකියාවක් තියෙනවයි කියලා දන්නේ. එහෙම නැත්නම් හැකියාවකුත් තියෙනවා, හැකියාව තියෙන බවක් දන්නවා. හැබැයි හැකියාවෙන් වැඩක් ගන්න අවස්ථාවක් නැහැ. සහ අවශේෂ සම්පත් සහ ඒ දේවල් ලැබිලා නැහැ. එතකොටත් උත්සාහ කරන්නේ නැහැ. අනිත් පැත්තෙන් සමහර පිරිස හැකියාව තියෙනවා, මේ ඒ හැකියාව තියෙන බව දන්නවා, ඒ හැකියාවෙන් වැඩක් කරන්න ඕන බවක් දන්නවා. හැබැයි වාසනාව, කේන්දරේ, එහෙම නැත්නම් මේ ග්‍රහතාරකා වගේ දේවල් මත අවධානය යොමු කරගෙන උත්සාහ නොකර ඉන්නවා. දැන් හරි අපූර්ව තැන් කිහිපයක් මට මතක් වෙනවා දුතික. මේ සමහර අය කියනවා මේ උත්සාහ කරාට වැඩක් නැහැ, මට වාසනාව නැහැ. ඒ නිසා ඕක මන් දන්නව හරියන්නේ නැහැ, මට කවදාවත් එහෙම වාසනාවක් තිබිලා නැහැ කියලා. මේ ළඟදී ප්‍රසිද්ධ වැඩසටහනකදී මගෙනුත් ඇහුවා හැම පාසල් ශිෂ්‍යෙක් සර් වාසනාව ගැන මොකද හිතන්නේ කියලා. මං ඒ දරුවට කියපු දේ තමයි ඒක ගැන මම දන්නේ නැහැ, මොකද මට එහෙම එකක් තිබිලා නැහැ. ඒ නිසා වාසනාව කියන එක අර්ථකථනය කරන්න මට නම් තේරෙන්නේ නැහැ. අද මම ජීවිතයේ යම් තැනක සිටීනම් මං එතනට ඇවිල්ලා තියෙන්නේ උත්සාහයෙන් මිසක වාසනාවෙන් නෙමෙයි කියන එක හොඳටම දන්නවයි කියලා. අර හෙන්රි වර්ඩ්ස්වර්ත් කවියාගේ ලස්සන කවියක් තියෙන්නේ. කාලයේ වැලිතලාව මත Tamanගේ පාසටහන් ඉතිරි කර ගිහිපු යුග පුරුෂයන්ගේ පිටිපස්සේ යන්න පුළුවන් උත්සාහය තියෙන උදවියට රයෙහි සිය සගයන් සැතපෙද්දී ඔහු අසීරුවෙන් ඉහළ නැග්ගෝය. මේකේ අදහස මේ රැට නිදා ගන්නවද නැගිටලා ඉන්නවද කියන එක නෙමෙයි. ඊට වඩා දාර්ශනික අදහසක් එතන තියෙන්නේ. රයෙහි සිය සගයන් සැතපෙද්දී අනිත් අය අතපය බැඳගෙන වකුටු වෙලා බුදිය ගනිද්දි, වැඩ නොකර ඉඳෙද්දි, ගණන් ගන්න නැතුව ඉඳෙද්දි ඔහු අසීරුවෙන් ඉහළ නැග්ගෝය. මහන්සි වෙලා තව අතිරේක සැතපුමක් යන්න කටයුතු කරපු උදවිය තමයි ලෞකික ලෝකෝත්තර දෙපැත්තෙන්ම ඉදිරියට ගිහිලා තියෙන්නේ. ඒක නිසා වාසනාව මත හෝ කේන්දරය මත හෝ ග්‍රහතාරකා මත හෝ විශ්වාසය තබා අලස වෙනවා වෙනුවට උත්සාහය මත Tamanට තියෙන හැකියාවන් ප්‍රගුණ කිරීම මත විශ්වාසය තැබිය යුතුයි. ඒකනේ අර පළවෙනියට කිව්වේ උත්සාහයෙන් යැපෙන පිරිස කියලා. ඒ අය උත්සාහයෙන් වැඩ ගන්න දන්නවා. දැන් මේ උත්සාහයත් විපතක් කරගන්න අය අපි දැකලා ඉන්නවා. ප්‍රයෝග විපත්ති වෙනවනේ සම්පත්ති වගේම. යම් තැනකින් පස්සේ උත්සාහය අනවශ්‍ය කලබලයක් වෙනවා. හේතු කාරණා දන්නේ නැතුව නුවණින් විමසීමකින්, සිහිය මෙහෙයවීමකින් තොරව කරන උත්සාහය, ප්‍රතිඵලය නොදැන යන්නේ කොතනටද කියලා නොදැන දරන උත්සාහය මහ විනාශයක්. ඒ නිසා උත්සාහයත් සිහියයි නුවණයි දෙක යෝනිසෝ මනසිකාරයත් එක්කයි මේ උත්සාහ කරන්නේ. යන්නේ කොහේද, කරන්නේ මොනවද කියන අවබෝධය එක්ක. එතකොට තරුණ පිරිසට අපේ යෝජනාව තමයි ධර්මානුකූලව උට්ටාන ඵල සූත්‍රය විමසා බලන තැනකදී උත්සාහය සඳහා හැකියාවක් ප්‍රගුණ කරන්න. දැන් කරණීය මෙත්ත සූත්‍රයේ පටන් ගන්නේ සක්කෝනේ.
ශක්්‍යතාවක් තිබිය යුතුයි. ඒ ශක්්‍යතාව අනුභාවයකින් හැරියන්නේ නැහැ. කවුරුවත් අපේ කකුල් දෙක ළඟට බන්දේසියක තියලා ගෙනල්ලා දෙන්නේ නැහැ. අපි විසින් ඒ ශක්්‍යතාව වර්ධනය කරගන්න ඕන. එතකොට එතනට උත්සාහය සම්බන්ධ වෙනවා. උත්සාහ නොකර ශක්්‍යතාවක් නැහැ. ඒ හදාගත්ත ශක්්‍යතාව භාවිත කරන්න උත්සාහ කරන්න ඕන. ඒක මට දැන් තියෙනවා සහතික මෙච්චර තියෙනවා අරවා මෙච්චර තියෙනවා කියලා ෆයිල් එක වහලා දාලා නිකන් හිටියොත් ඒ හැකියාව මොට වෙලා යනවා. Tamanටත් අනුන්ටත් ඒකෙන් වැඩක් ගන්න වෙන්නේ නැහැ. ඊළඟට උත්සාහයෙන් යැපෙනවා වෙනුවට අර වෙනත් විවිධ කාරණා මම අර කලින් සඳහන් කරපු වාසනාව කේන්දරේ වගේ ඒවා මත යැපෙන්න ගියොතින් අපි දන්නේම නැතුව මොට වෙන්නේ අපේ පෞරුෂත්වය සහ අපේ අභ්‍යන්තර ශක්තිය. ඉතින් මේ හරි අපූර්ව තැනකට එන්නේ දැන් අපි දන්නවනේ තලතෙල් වටිනවයි කියලා. නමුත් ඉතින් තලතෙල් කොච්චර වටිනව වුණත් නිකන් ගන්න බෑනේ. උත්සාහ කරලා තල වලින් තලතෙල් හදා ගන්න ඕන. පොල් තෙල් උවමනයි. නමුත් පොල් තෙල් හදා ගන්න ඕන පොල් වලින් අපි උත්සාහ කළා කිසියම් ක්‍රමවේදයක් අනුගමනය කරලා. ඒ වගේ උත්සාහය මතු කර ගන්න ඕන. මේක විවිධ කාරණා වලින් වැහෙනවා. විශේෂයෙන්ම දැන් ওই නිවන අවරණ පංච නීවරණ ධර්ම වගේ වලින් මේවා යටපත් වෙනවා. ඒ නිසා තමයි අර මම නිතරම කිව්වේ සිහියයි ප්‍රඥාවයි එකට එකතු වුනහම තමයි මේ උත්සාහයෙන් ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වෙන්නේ කියලා. අනිත් පැත්තෙන් මේ සමහර දෙනෙක් මගදි උත්සාහය අතහැර දානවා. එහෙමත් වෙනවනේ. ටිකක් දුර යනවා, ඉලක්කයක් තියාගෙන යනවා. ඒ ඉලක්කයත් අතහැරලා උත්සාහයත් අතහැරලා ගමන සම්පූර්ණයෙන්ම අතහරින දරුවෝ අපි දැකලා තියෙනවා. දැන් හොඳ නිදසුනක් තමයි මම දැකලා තියෙනවා මේ විභාග ඉලක්ක කරගෙන ඉගෙන ගන්න සමහරු දරුවෝ තරුණයෝත් ඉන්න වෘත්තීය විභාගවලට එහෙම ඉගෙන ගන්න තරුණ තරුණියෝ වැඩ පටන් ගන්න පොත් තුනක් අරගෙන කවර දාලා නමෝ බුද්ධාය කියලා උඩින් ලියලා පාට පෑන් වලින් ඉරි ගහලා වැඩ පටන් ගන්න. බ්‍රහස්පතින්ද දවසක ගුරු නැකතෙන් පටන් ගන්න. ඉගෙනීමට අධිකෘත ග්‍රහයට වැඳලා. හැබැයි අවුරුද්දක් විතර යනකොට අර පොත් තුන එක පොතක් බවට පත් වෙනවා. ඒකේ මුල ඉඳන් අගට එක විෂයක් ලියනවා, අග ඉඳන් මුලට තව විෂයක් ලියනවා, මැද පිටුවල ගණන් හදනවා. තව ටික දවසක් යනකොට ඒ පොතත් නෑ. යාළුවන්ගෙන් සටහන් ඉල්ලලා අර ෆොටෝකොපි ගහ ගන්න තත්ත්වයටපත් වෙනවා. විභාග කිට්ටු වෙනකොට ඉලක්කය අතහැරලා දාලා දෙවනි සැරේ කරනවා. මේ සැරේ ඔන්න ඔහේ ෂේප් එකේ ඉන්නවා කියලා ඉලක්ක බිඳ දා ගන්නවා. දැන් උත්සාහයට මොකද වෙලා තියෙන්නේ? උත්සාහය පවත්වා ගත යුතුයි. පටන් ගන්නකොට ලොකු ගැම්මක් තියෙනවා. හැබැයි ඒක පවත්වා ගත යුතුයි. ගොඩක් අයට ඒක පවත්වා ගන්න ගියාම ගැටලු වෙනවා. දැන් හිතන්න ගෙදර වයසක අත්තම්ම කෙනෙක් සීයා කෙනෙක් ඉන්නවා කියලා එක තැන් වෙලා ඇඳේම මල මුත්‍රා පිට කර ගන්න අපි උපස්ථාන කළ යුතු කෙනෙක් කවුරු හරි බාර ගන්නවා මම සලකන්නම් කියලා. පළවෙනි සතිය හරි උවමනාවෙන් සලකයි. නාවයි කවයි පොවයි ඇඳුම් අන්දයි. අවුරුද්දක් දෙකක් තුනක් හතරක් පහක් එක දිගට මේ උත්සාහය මේ උපස්ථානය මෙහෙම කරගෙන යන්න බෑ. ඒ ගැන අවබෝධයක් උත්සාහය මත යැපෙනසා කර්මඵල විශ්වාස නොකරන කෙනෙකුට. අන්න ඒක නිසා උත්සාහවන්ත විය යුතු වගේම උත්සාහය පවත්වා ගන්නත් ඕන අපි සියලු දෙනා. දැන් සිද්ධාර්ථ චරිතයට එබී බැලුවනම් මේක හොඳට පේනවනේ. සිද්ධාර්ථ කුමාරයා ගිහිගෙයි නික්ම යනකොටම වසවර්ති මාර දිව්‍ය පුත්‍රයා ඇවිල්ලා කිව්වා යන්න එපා. සක්විති රජකම නියමිතයි. නවතින්න. මොකද්ද උත්තරේ? මගේ ඉලක්කය සක්විති රජ වීම නෙමෙයි. විමුක්තිය සොයා යෑම. මේ දක්ෂ සිද්ධාර්ථ කුමාරයා ගුරුවරුන් හමුවේ ශිල්ප ශාස්ත්‍ර හදාරනකොට බග්ගව ආලාර කාලා මුද්දකරාම පුත්‍ර වගේ මා ගුරුවරු මොකද්ද කිව්වේ? ඔබ දක්ෂ ගෝලෙක්. යන්න එපා. මගේ පිරිස දෙකට බෙදාගෙන පාලනය කරමු. මොකද්ද සිද්ධාර්ථගේ උත්තරේ? පිරිස් පාලනය නෙමෙයි මගේ ඉලක්කය. විශාල පිරිසක් අතහැරලා එන මට ඔබේ පිරිසෙන් භාගයක් කුමටද? කියා. මගධාධිපති බිම්බිසාර රජතුමා මගදී ආරාධනා කෙරුවා. ඔබ රාජකුමාරයෙක්. යන්න එපා. මගධය දෙකට බෙදාගෙන පාලනය කරමු. රජ කිරුල එපයි කියලා සුද්ධෝදන රාජනීතිය කඩාගෙන මාලිගාවෙන් ආපු මට රාජ්‍යයක් අතහැරලා එන මට ඔබේ රාජ්‍යයෙන් භාගයක් කුමටද? දැන් බලන්න සිද්ධාර්ථ කුමාරයාටත් මේ ගමනේදී තාවකාලික අම්බලම් හම්බ වුණා. හැබැයි ඒ කිසිම අම්බලමක සිද්ධාර්ථ නැවතුනේ නැහැ. උත්සාහය පවත්වා ගත්තා. අන්න ඒක තමයි අපිට වැදගත් වෙන්නේ. අපි සිද්ධාර්ථ කුමාර ජීවිතය අනුගමනය කරන ඒ බුදු මග යන බුදු දරුවෝ
කුමාරයා ඒ තැන්වලදී පුත්තර විශ්ලේෂණය කළ බලන්න. සිදුහත් තාපසතුමා පසුව බුදුරජාණන් වහන්සේ ඒ තැන්වල දීපු පිළිතුරු විශ්ලේෂණය කළ බලන්න. ඉලක්කයකට යන්න උත්සාහය පවත්වා ගැනීම අවශ්‍ය වෙනවා. දැන් දුෂ්කරක්‍රියාව අවසාන කරලා උන්වහන්සේ නැවත ආහාර වළඳන්න මැදුම් පිළිවෙතට ප්‍රවිෂ්ඨ වෙනකොට පස්වග තවුසන් අතහැරලා ගියා. නමුත් තමන් ප්‍රවිෂ්ඨ වන්නේ නිවැරදි මාවතට බව ප්‍රත්‍යක්ෂයෙන්ම දත් නිසා කවුරුන් අමනාප වුණත් උන්වහන්සේ මැදුම් පිළිවෙතේ කටයුතු කළා. නමුත් අවසානයේ මංගල ධර්ම දේශනාව පවත්වන්න උන්වහන්සේ තෝරගන්නවා තමන්ට ඒ උපස්ථාන කරපු පස්වග තවුසන්වම. ඉතින් මේවා හරි අපූර්ව තැන්. අපේ ජීවිතවලට ගලපා ගන්න පුළුවන් උතුම්ම කතා වස්තුව තියෙන සිද්ධාර්ථ කතා වස්තුව සහ ගෞතම බුද්ධ චරිතය. ඒ චරිතය කොහෙන් අරගෙන බැලුවත් අපේ ජීවිතවලට ගලප ගන්න දෙයක් තියෙනවා. ඉතින් ඒක නිසා උත්සාහවන්ත විය යුතුයි. ඒ උත්සාහය පවත්වා ගත යුතුත් වෙනවා. මගේ ළඟ තියෙනවා මේ නිසල උනි සසලවිල කියන නවකතාව තිලක කුඩාහෙට්ටි මහත්තයාගේ. ඒකේ එක තැනක තියෙන අපූරු දෙයක්. මේ පොතේ කතානායිකාව දුතික සුජාතා කියලා කාන්තාවක්. ඇගේ සැමියා ජයන්ත. මේ ජයන්ත අකාලේ මිය යනවා. ජයන්තගේ මලසිරුර මිහිදන් කරපු දවසේ රාත්‍රියේ ඇය ඇවිල්ලා හඬා වැළපෙනවා ගෙදර. තමන්ගේ ස්වාමියා මිය ගිහිල්ලා මිහිදන් කරන්නේ. තමන්ගේ පුතා නින්දට යවලා ඇය හඬා වැළපෙනවා. නමුත් ඊට පස්සේ දවසේ සිටින්නේ වැළපෙන සුජාතා නෙමෙයි. ජීවිතයට ශක්තිමත්ව මුහුණ දෙන දිරිය ගැහැණියක්. ඇය මෙහෙම හිතනවා. මිහිදන් කළේ ජයන්තගේ භෞතික ශරීරයේ පමණි. ඔහු සතු සියලු උතුම් ගුණ සමුදාය සහ නොසැලෙන දී ශක්තිය මා වෙතට ශේෂ කර ඇත. ඔහුගේ නොනිමි මෙහෙවර මා සතු වගකීමකි. මේ කාන්තාව මේ අම්මා ස්වාමියා මියගිය මේ බිරිඳ පසුදින උදෑසන කල්පනා කරන්නේ මොකද්ද? මගේ උතුම් සැමියා ළඟ තිබූ ඒ නොසැලෙන වීරිය මට ඉතිරි කරලා ගිහිල්ලා තියෙනවා. ඒ වීරිය මගේ වීරියත් එක්ක ගලපලා ජීවිතයට මුහුණ දෙනවා. මේ දරුවට ජීවිතය පෙන්නනවා. දැන් මෙන්න මෙතන තමයි ලෞකික ජීවිතයේ ගිහියෝ අපිට ඉන්න වෙන්නේ. කඩාවැටීම් පසුබැසීම් කියන තැන උත්සාහය තවත් වැඩි විය යුතු තැනක්. වීරියත් හොඳටම තියෙන්න ඕන තැනක් මිසක ජීවිතය අතහරින තැනක් නෙවෙයි. ඒකයි මම කිව්වේ උත්සාහය පවත්වා ගැනීම වැදගත් කියන එක. දැන් අපේ හාමුදුරුවෝ මුලින්ම සඳහන් කළා මේ උට්ඨාන ඵල සූත්‍රයේ තිබෙනවා අපේ හාමුදුරනේ මේ කරුණු 4ක් සම්බන්ධයෙන් බොහොම මැනවින් සාකච්ඡා කරලා. අපි තවදුරටත් විස්තරාත්මකව මේ කරුණු 4 පිළිබඳව සාකච්ඡා කළොත් කොහොමද මේ කරුණු 4 මේ උත්සාහය කියන කාරණා 4 උත්සාහයට අදාළ වන කාරණා 4 ගිහියන්ට සහ පැවිද්දන්ට අදාළ වෙන්නේ කියන කාරණේ පැහැදිලි කරගත්තොත්. ඕකේ සූත්‍ර දේශනාවේ උගන්වන්නේ චත්තාරෝ මේ භික්කවේ පුද්ගලෝ සන්තෝ සංවිජ්ජමානෝ ලෝකස්මින් කතමේ චත්තාරෝ උට්ඨාන පලූප ජීවීන කම්ම පලූප ජීවී. දැන් අපේ තරිඳුස මතක් කළා උත්සාහයෙන් ජීවත් වෙනවා හැබැයි කර්මඵලයෙන් ජීවත් වෙන්නේ නැහැ. ඉතින් ඒක ඒ ගමන සාර්ථක ගමනක් නෙවෙයි. ඒක අනුමත කරන්නේ නැහැ බුදුරජාණන් වහන්සේ. මොකද උත්සාහවන්ත වෙන කෙනා කර්මඵලයේ පිළිබඳව විශ්වාසයක් තියෙන්න ඕන. දැන් ඒකට දැන් අපේ ඔබතුමා ඇහුවේ මගෙන් කොහොමද මේක ගිහි සහ පැවිදි අපේ හැමෝගෙම ජීවිතයට යොදාගන්නේ කොහොම කියලා. දැන් සර් කියපු උදාහරණයකින්ම හිතන්න අම්මට සලකන්න ආරම්භ කරන එක ලේසි. ඒක අමාරු දෙයක් නෙමෙයි. දබර වෙලා හරි ගෙදර එක්කගෙන එන එක හරි ලේසි. හැබැයි එයාගේ ඒ උත්සාහය තියෙන්න ඕන කර්මඵලය සමග සසඳගෙන තවත් වැඩි කරගන්න. මොකද්ද? බුද්ධෝ විය මාතා බුද්ධෝ විය පිතා. බුදුහාමුදුරුවෝ තමයි අම්මා, බුදුහාමුදුරුවෝ තමයි තාත්තා. එහෙනම් මට හම්බ වෙලා ඉන්නේ බුදු කෙනෙක්. එහෙනම් ඔහු දැනගන්නවා මම මේ සලකන්නේ අම්මට නෙවෙයි බුදුහාමුදුරුවන්ට. මවට සලකන කුසලය මට අප්‍රමාණ සසර ගමන වාසනාවන්ත කරගන්න මහා කුසල ස්කන්ධයක් මට සසර එකතු වෙනවා. ඒ තමයි කල්යාණ මිත්‍ර අම්ම කෙනෙක් ලබන්න මට මේ කුසල විපාකේ සසර මට ලැබෙනවා. ඒකට තියෙන්න ඕන උත්සාහය. බැරි වෙලාවකවත් හිතන්න දුතික මේ සමාජය තුළ ජීවත් වෙන කාන්තාවෝ නැද්ද? අනිසි ප්‍රේම සම්බන්ධතාවය නිසා ගැබ් අරගෙන ඒ ගැබ විනාශ කරන අනතුරකටපත් වෙච්ච පිරිස ඔබ දැකලා නැද්ද?
ඕන තරම් විද්‍යුත් මෘද්දිත මාධ්‍යවල ඔබ මම දැකලා කියවලා තියෙනවා. ඔබ හිතන්න බැරි වෙලාවකවත් ඔබේ අම්මා එහෙම අම්මා කෙනෙක් වුණා නම් ඔය පුටුවේ ඉඳගෙන ඔබට මේ වැඩසටහන මෙහෙවන්න පුළුවන්. මගේ අම්මා එහෙම අම්මා කෙනෙක් වුණා නම් මට මේ පුටුවේ ඉඳගෙන දේශකයෙක් විදිහට දේශනාවක් කරන්න පුළුවන්. මෙතුමාගේ අම්මා එහෙම කෙනෙක් වුණා නම් මෙතුමට විශ්වවිද්‍යාලයක ආචාර්යවරයෙක් වෙන්න පුළුවන්. එහෙනම් අපි සසර කර්මයේ විශ්වාස කරගෙන උත්හාන සම්පතාවෙන් අපේ අම්මට තාත්තට සලකපු නිසා අපට ලැබලා ඉන්න කල්යාණ මිත්‍ර අම්මා කෙනෙක් සහ තාත්තා කෙනෙක්. දැන් එහෙනම් මේක පැවිද්දෙකුටද ගිහියෙකුටද අදාළ වෙන්නේ නැද්ද? මගේ ගුරුවරයාට මම ගුරු භක්තිය තියෙන්න ඕන. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ළඟට හිටපු රහතන් වහන්සේලා බුදුහාමුදුරුවන්ගෙන් වෙන් වෙන්න යනකොට අඬන්න පටන් ගත්තා. හරිම ලස්සන මහරහතන් වහන්සේ කෙනෙක් තමයි මහා කශ්‍යප මහරහතන් වහන්සේ. බුදුහාමුදුරුවන්ගේ බුද්ධ චරිතයත් එක්ක සංසන්දනය කරන යම් යම් අවස්ථාවන් වලදී කියනවා මහා කශ්‍යපගේ ශරීරයයි මගේ ශරීරයයි දෙකම එක හා සමානයි. නිවැරදිව බුදු කෙනෙක් හඳුනාගත්තේ නැති කෙනෙකුට රැවටෙන්න පුළුවන් කියනවා. එකwidehatක මහා කශ්‍යප මහරහතන් වහන්සේ දාණයට වැඩියාම ඒ පැත්තෙන් බුදුරජාණන් වහන්සේ වැඩියොත් මිනිස්සු රැවටලා දම් පූජා කරනවලු මේ මහා කශ්‍යප හාමුදුරුවෝ මේ බුදුහාමුදුරුවෝ කියලා. හැබැයි බුදුහාමුදුරුවෝ බලන්න තමන් වහන්සේගේ ශ්‍රාවකයන් වහන්සේ වෙන් වෙලා යන්න උන්වහන්සේ තීන්දුව කරන මහා කශ්‍යප හාමුදුරුවෝ. ස්වාමීනි මට දෙන්න ඔබ වහන්සේ පරිහරණය කරපු සිවුරක්. බුදුරජාණන් වහන්සේ නව සිවුරක් දෙනකොට කියනවා නෑ ස්වාමීනි. ඔබ වහන්සේගේ ගතේ හලාගෙන ගියපු දාඩිය තවරුණු සිවුරක් මට දෙන්න. ඒ සුවඳ මට ඔබ වහන්සේගේ දැනෙන මට ඒක දෙන්න කියලා අරගෙන මහ විශාල කන්දක් ඈතට ගියා. හැබැයි ඔබ හිතලා බලන්න දුතික ගුරුවරයෙකුට ගෞරව සම්මාන දැක්වෙන්නේ නැත්නම් ඒ කරන කර්මයේ විපාක පිළිබඳ විශ්වාසයක් තිබෙන්නේ නැත්නම් ගුරුවරයෙකුට සංවර වෙයිද? ශිෂ්‍යයෙක් කියලා කියන්නේ හික්මන කෙනෙක්. කාට හික්මන කෙනෙක්ද? ගුරුවරයාගේ වදනට හික්මන කෙනෙක්. අඟුලිමාල හැමදාම අඟුලිමාල උනේ නැහැ. අහිංසක ඉපදෙනකොට හරි අහිංසක පොඩි කුමාරයෙක් කොල්ලෙක්. ගුරුවරයා කිව්වා උඹ මේ වැරද්දෙන් සමාවක් ලැබෙන්න නම් ඔබ ගිහින් මිනි මරලා ඇඟිලි 1000ක් කරේවල් දාගෙන වරෙන් කිව්වා. වැරදි ආදර්ශයක් අනුමත කරන්නේ නැහැ. හැබැයි ඒ වැරදි මාර්ගයේ හරි ගිහින් සසර කරපු කුසල කර්මයක විපාකයක් ලෙස බුදුහාමුදුර හම්බෙවෙලා කිව්වා නුඹ නැවතියන්. උඹ දුවනවා. බයි මම නැවතිලා ඉන්නේ කියලා. ඒ ගමන නැවතුන්නේ නැද්ද? අදත් දුතිකගේ අම්මා ওই තැනට ගන්න ඒ අඟුලිමාල පිරිතම කියලා තියෙනවා. මගේ අම්මා අද මාව උපද්දවන්න පෙර ඒ මාස 7ේදී අඟුලිමාල පිරිත කියලා තියෙන එච්චර මිනී ඝාතනය කරා. එහෙනම් ගුරුවරයාට සත්කාර සම්මානයේ කුසල විපාකයක් නැද්ද? එහෙනම් උත්සාහවන්තව කටයුතු කරන්න ඕන කර්මඵලයේද විශ්වාස කරගෙන. එහෙම නැත්නම් ඒ ගමන සාර්ථක වෙන්නේ. ඊළඟට කියනවා කර්මඵලයේම ජීවත් වෙන උත්සාහය අතාරිනවා. මම මෝඩ මිනිස්සු ටික. ඒ කියන්නේ අර ඈතින් එන නැවක් දිහා මෙහා පැත්තෙන් දෙන කට අරගෙන බලාගෙන ඉන්නවා. ඔක්කොම පිනට දෙනවා නම් කොච්චර හොඳයිද කියලා. මේ අත් දෙකේ කරගැට 10 තියෙන මිනිස්සෙක් සතුටු වෙන්න ඕන මම හරි උත්සාහවන්ත කෙනෙක් නිකන් කාලා නැහැ කියලා. හැමෝම අත දිහා බලලා කියනෝනේ නියපොතු ටික නම් ගෙවිලා අතේ කරගැටත් ඇවිල්ලා. සපත්තු දෙකක් දාන්න බෑ. වාම් පතුළු දාලා කැලෙත් එක්ක යුද්ධ කරලා මේ මිනිස්සයා. හැබැයි මේ මිනිස්සයා ළඟ උත්සාහය තිබුණා. කර්මයට සියල්ලම බාර දීලා හිටියේ නැහැ. දුතික දැකලා නැද්ද එහෙම මිනිස්සු? දුතික පුදුම හිතේ. ඔය අපේ පන්සලේ ළමෙක් හිටියා. එයා හැමදාම එයා මානසික අසනීපයක්. එයාගේ වැඩේම තමයි එයාගේ අයියාට එයා දොස් කියන්න පටන් ගන්න. මොකද්ද කියන දොස්? මං විතරයි ගෙදර ඉන්නේ. මං ගත්ත ණය අයියා ගෙවන්න ඕන. මගේ පවුල් බරත් අයියා අදින්න ඕන. අයියට වෙන කවුරුත් නැහැ. අයියා ඔක්කොම මං වෙනුවෙන් කරන්න ඕන. මං දවස් කීපයක් උපදෙස් දෙන පුතා. ඒ අයියාගේ පවුල් ජීවිතේ එකක්. ඔයාගේ පවුල් ජීවිතේ තව එකක්. සහෝදරකමට පවුලක් නඩත්තු කරන්න බෑනේ. හැබැයි එයා ඔක්කොම හිතන මොකද්ද නැහැ. අපි ඔක්කොම එකම බඩේ ඉපදෙච්ච නිසා අපි ඔක්කොට මෙයා කරන්න ඕන. පුළුවන් ද ජීවත් වෙන්න? බෑ. කර්මයෙන් සියල්ලම කරන්න බෑ. දැන් බුදුහාමුදුරුවෝ න්‍යාය ධර්ම වල උගන්වනවා ඍතු නියාම, බීජ නියාම, ධම්ම නියාම, කම්ම නියාම. එහෙනම් කම්ම නියාම කියලා කියන්නේ එකක්. හැබැයි ඒක ප්‍රබලයි. ඒක සාමාන්‍ය සරලව සුමටව ගන්න බෑ. කම්මස්සකෝම්හි කම්ම දායාද. කර්මය අපි දායාදයක් කොටගෙන ඇවිල්ලා තියෙන. ආයුෂය කර්ම දායාදයක් කොටගෙන ඇවිල්ලා තියෙන. වර්ණය කර්ම දායාදයක් කොටගෙන ඇවිල්ලා තියෙන. සැපේ අපි කර්ම දායාදයක් කොටගෙන ඇවිල්ලා තියෙන. මේ උප්පත්තියත් එක්ක මානව සම්පත, මනුස්ස සම්පත, මිනිස් සැප මේවා අපි කර්ම දායාදයක් විදියට අරගෙන. හැබැයි ඒක මත සියල්ලම වෙන්නේ නැහැ. දැන් දුතික ওই තැනට එන්න දුතික කොච්චර කර්මයට අභියෝග කළාද? නේ සීතලයි කියලා නිදාගත්තන, රස්නේ වැඩි කියලා නිදාගත්තන. අද මෙතුමට ආචාර්ය කෙනෙක් වෙන්න පුළුවන්. අපට පැවිද්දෙක් වෙන්න පුළුවන්. ඔබට නිවේදකයෙක් වෙන්න පුළුවන්. තිරේ පිටිපස්සේ ඉන්න මේ පිරිසට වෙන්න පුළුවන් දෙයාලගේ වර්තියෙන් කෙනෙක් වෙන්න. බෑ. අපට තියෙන්න ඕන
කර්මයට සියල්ලම බාර දෙන්න නැතුව තමන් උත්සාහවන්ත කෙනෙක් වෙන්න ඕන වීරයෝ. කර්ම උත්සාහය මත කර්මය වෙනස් කරන්න පුළුවන්. ඒක බැරි කමක් නෑ. මම ඒක උදාහරණ කතාවක් ඔකට කියන්න. අපේ බුදුරජාණන් වහන්සේ පාරමිතාවක් පූර්ණය කරනවා මේ ඉවසීමේ පාරමිතාවටත් ගන්නවා ඒක මේ වීර්ය පාරමිතාවටත් ගන්න. දහම්සොන ජාතකය අහලා තියෙනවනේ. දහම්සොන රජුරුව කියලා කියන්නේ දුතික අයන් ධනය අතින් ගත්තොත් එහෙම එක බණපදයක් කියන මිනිස්සෙක් හිටියොත් එහෙම මම කියන කහවණු 500ක් දෙනවා කියනවා. බණපද 4ක් නෙමෙයිනේ එකක් කිව්වොත්. අනේ අඬ බැරි අදනේ SMS තියෙනවා ඊමේල් තියෙනවානේ ගෲප් එකකින් යවන්න පුළුවන් මැසේජ් එක. එදා එහෙම නැහැ අඬ බැරි කාර්යවල ඇස්ත කරලා යවනවා කවුරු හරි කෙනෙක් ඇවිල්ලා බණපදයක් කියාපල්ලයි රජුරුව දෙනවයි කියලා කිව්වා. හැබැයි මිනිස්සු සත්‍යවාදී බලන්න උත්සාහය. තමන් බොරු කියලා තමන් ධනයක් හොයන්න යන්නේ නැහැ. හරි සත්‍යවාදී උත්සාහවන්ත මිනිස්සු හරි සත්‍යවාදී. උත්සාහවන්ත මිනිස්සු බොරු කියන්නේ මොකක් නිසාද? මම උත්සාහ කරනවා වගේම එයත් උත්සාහයක් කරනවා. ඒ නිසා මම වංචනික ලෙස ඔහුගේ ධනෙ උපය ගන්න යන්නේ නැහැ. එක මිනිස්සෙක් ආවේ නැහැනේ බොරුවක් කියාගෙන මම දන්නවා කියලා. ආපෝ පණිවිඩයක් යවනවා. කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් මසුරන් 1000ක් දෙනවා කිව්වා. දැන් එකට එකක් වැඩි ගලා. ඒත් එක්කෙනෙක් ඒත් ආවේ නැහැ. රජුරුවට උන්නත් ගැලෙව්වා. සූසට ආභරණත් ගැලෙව්වා. ඔක්කොම පුටු උඩින් තියලා කිව්වා. බණ පදයක් දන්නේ නැති මිනිස්සුන්ගේ රටක රජ කෙනෙක් කියලා මට මොකටද මම යනවා කිව්වා වනේට. ඔක්කොම ටික දාලා වනගත වුණා. කැලේට යනකොට අර මිරි වැඩි සංගල පළඳපු සූසට ආභරණ වලින් සැරසුණු මුරකාරුයි හතර පැත්තෙන් හිටපු රජුරවන්ට කවුරුත් නැහැ පිළිසරණට. ආන් ඒ වෙනකොට උත්සාහවන්ත මිනිස්සුන්ට දෙවියොත් පිහිට වෙනවා. ඒක තමයි ජීවිතේ වෙනස් වෙන එකම හැරවුම් ලක්ෂය. තමන් උත්සාහවන්තව යන ගමනක් තියෙනවා නම් අර මෙතුම කිව්වා වගේ ආරම්භක අවස්ථාවේදී උත්සාහ කිරීම ඉතාමත්ම සරලයි පහසුයි. තමන්ගේ අරමුණ සම්පූර්ණ වෙනකන් ඒ උත්සාහය මත යන ජීවිත හරිම හොයාගන්න හරි අමාරුයි. අර ඉබ්බගේ හා වගේ කතාව වගේ. ආරම්භයේ නෙමෙයි වටින්නේ. ආරම්භක අවස්ථාවේ ඉඳලා අවසානයේ දක්වා ගමන් කරන කෙනා තමයි ජයග්‍රහණය දක්වා. හරි ලස්සන කතාවක් තියෙන අර ඔලිම්පික් දූප අපේ ලංකාවේ ළමයෙක් ගැන හරි ලස්සනට ලෝක උත්සාහය ගැන කතා කරන කතාවක් අහලා තියෙනවානේ. කරුණානන්ද. ඔව් කරුණානන්ද. කීයක් වට දිව්වද? අවසානට ඉස් කවුරුත් අත්පොඩි සංගහන්න හිටිය කෙනෙක් නැහැ. මෙයා වට 10 12 දුවල ඉවරනකොට මුළු ක්‍රීඩා පිටියේම නැකිట్లా අප්පුඩි ගැහුවා. අද ඔහුගේ ජීවිතේ මිනිස්සුන්ට උත්සාහයට උගන්වන්නේ නැද්ද? එහෙනම් කර්මයට හැම දෙයක්ම කරන්න බෑ. උත්සාහය මත කර්මය වෙනස් කරන්න පුළුවන්. දහම්සොන රජුරුවන්ගේ උත්සාහය මොකද්ද? බණපදයක් අහන්න. කැලෑවට ගියා. සක්දෙවි දැනගත්තා දැන් මේ මිනිස්සයාට කවුරු හරි මිනිස්සේ බොරුවක් කිව්වොත් මේ මිනිස්සේ ජීවිතය දෙනවා. ඇයි? දැන් මිනිහෙක් මට බණපදයක් කිව්වොත් දෙන්න දෙයක් නැහැනේ. මේ නිසා හිතුවා දෙන්න තියෙන එකම දේ ජීවිතේන ඕක දීලා දානවා. හිතනකොටම සක්දෙවි රජුරුවන්ගේ පඩුපුල්ලාසනේ රත් වුණා. හිතන්නේ උත්සාහවන්ත මිනිහෙක් නිවැරදිව කටයුතු කළොත් කොච්චර වෙනවද කියලා. හැබැයි තමන් නිවැරදි උත්සාහය තියෙන්න ඕන හරි දෙයට. වැරදි දෙයට තියෙන්නත් පුළුවන් උත්සාහය. දැන් ප්‍රභාකරන් එහෙම කළේ වැරදි දෙයට උත්සාහයක් නේ. එකකින් වැරදි ප්‍රතිඵලයක් ආවා. නේ හර බෝම්බ පුපුරගත්ත ඒ කට්ටියගේ වැරදි උත්සාහයක්. හැබැයි ඒකේ ප්‍රතිඵලය තිබුණා නෙමෙයි වැරදි. දහම්සොන රජුරෝ අරමුණාව විතරයි. සක්දිව රජුරෝ ආව රාක්ෂ වේශයක් මවාගෙන. ඇවිදින් ගෝ මම දන්නවා බණපදේ. මොකක්ද? ඔව් දන්නවා. මොනවද දෙන්නේ කියලා ඇහුවා. මොකක්වත් දෙන්න නැහැ. මට තියෙන ජීවිතේ කිව්වා. පුළුවන් උඹට දෙන්න. මට පුළුවන් කිව්වා. බණපදයක් වෙන්නේ ඔව් දෙන්න පුළුවන් කිව්වා. මොකද්ද කරන්න ඕනේ කිව්වා. හැබැයි හරි ප්‍රඥාවන්තයි. මෝඩේ නෑ උත්සාහවන්ත මිනිස්සු හරිම ප්‍රඥාවන්තයි. මොකද්ද කිව්වේ? මට නම් විශ්වාස නෑ උඹ බණපදේ කියනවා කියලා මාව කැල දෙමුත් එහෙම කොහොමද දන්නේ? ඒකද මොකක් හරි යෝජනා කරන්න කිව්වා. ආන් අර තියෙන මහා ගලට නැගලා උඹ උඩින් ඉඳලා පල්ලෙහාට පනින්න ඕනේ. මම පල්ලෙහා ඉඳලා රාක්ෂයා කියන මම බණපදේ කියන්නේ. උඩින් ඉඳලා පනිනකොට බණපදෙත් ඇහෙනවා. උඹ මගේ කටටත් වැටෙනවා. ප්‍රශ්න ඉවරයිනේ. කියලා උඩට නැංගා. හැබැයි හිතන්න එපා දුතිකේ ඒ පාර හරි ලස්සන මේ පාර අපේ පන්සලටත් තියෙන ලංකාතිලකට පඩි පෙළවල් එහෙම පඩි පෙළවල් වගේ මිහින් තලාවට වගේ අර අත්තටවල් ගහලා එහෙම පහරවල් නෙමෙයි. කටු වලින් වැහිලා ගල් පතුරු වලින් රිංගගෙන එළි අමුණු වලින් රිංගගෙන මහා සත්තු සර්පයන්ගේ පීඩා විඳගෙන අර ගලට නැගලා උඩින් ඉඳලා පයින්කොට පුළුන් රොදක් අල්ලගත්තා වගේ අල්ලගත්තා. අල්ලගෙන ඊට පෙර පහළ වෙලා හිටපු බුදුරජාණන් වහන්සේලාගෙන් බණ අහපු දෙවිවරු අදටත් ඉන්නවා දිව්‍ය ලෝකවල. දැන් අපට ගෞතම බුදුරජාණන් වහන්සේ පිරිනුවන් පාලා අවුරුදු 2700ක් වුණාට තරිඳුස තවතිසාවේ ඉන්න දෙවිවරුන්ට දින 7යි දින 10යි 15.
ඒ බුදුහාමුදුරුවන්ගේ රූපේ හොඳට මතකයි, ශබ්දේ හොඳට මතකයි, අවස්ථා හොඳට මතකයි. ආන් අරන් ගිහින් කිව්වා මේන් බණ තියනවා අහන්නේ කිව්වා. ආපහු ඇවිල්ලා රාජාභිෂේකය කළා. එතකොට හිතන්න කර්මයෙන් තමන් ජීවිතේ කර්මයට ඔක්කොම බාර දීලා උත්සාහනේ ඇත්තනේ මිනිහෙක් නෑ. ඉතින් මොනව කරන්නද කියලා ඉන්නවා. පුළුවන් ද ජීවිතේ දිනන්න බෑ. මාටින් වික්‍රමසිංහ මහත්තයා මහා ගත්කරුවේ බවට අද කතා කරන්නේ ඉස්කෝලේ ගියා කියලා හිතුවද? පොත් ඔව ලියන්න රෑ කීයක් අවදි වෙලා ඉන්නේ නැද්ද? අද 2020 දී අපි කතා කරන මේ සමාජීය පරිසර වෙනස් වීම මීට අවුරුදු ගානකට කලින් මාටින් වික්‍රමසිංහ මහත්තයා ලියනවා. හැබැයි උත්සාහය නැත්තම් මිනිහෙකුට සමාජය පිළිබඳව ගවේෂණයක් කරලා පොතක් ලියන්න පුළුවන්. කුරුණෑගල යුගයේදී 550 ජාතක කතා පොත් වහන්සේ ලියනවා. මාටින් වික්‍රමසිංහ මහත්තයම කියනවා ඔබට අවුරුදු 200ක් ජීවත් වෙලා මේ සමාජයේ අත්දැකීමක් විඳින්නට අවශ්‍ය නම් ඔබ කල යුත්තේ 550 ජාතක කතාව එක් වතාවක් කියවීම. හිතන්න උත්සාහවන්ත මිනිහෙකුට ලෝකේ දකින්න තියෙන පාරවල් දැක්ක මිනිස්සු. ඒ නිසා කර්මයට හැම දෙයක්ම බාර දීලත් බෑ. කර්මයෙන් හැම දෙයක් වෙන්නෙත් නෑ. උත්සාහ කරන්න ඕන ඊළඟ 4 වෙනි කෙනා කියන කොහොමද? උත්සාහ කරන්න ඕන කර්මය පිළිබඳව විශ්වාසයක් තියාගෙන තමන්ගේ නොපසුබට උත්සාහයකින් සහ වීරයකින් යුතුව. ඒක එකම ඉලක්කයක් කරා කෙනෙකුට ගමන් කරන්න පුළුවන්. ඒක හරීම මනසට එක් අතකින් සැහැල්ලුවක් ගෙනල්ලා දෙනවා. අරමුණු කරා ගමන් කරන්න පුළුවන්. අර කතාවක් තියෙනවනේ විෂන් එකක් නැති මිනිස්සුයෙකුට මිෂන් එකක් නැහැ කියලා. ඒ වගේ උත්සාහවන්ත කෙනෙක් වුණොත් ජීවිතේ දිනන්න පුළුවන්. දිනපු අය ඕන තරම් ඉන්නවා. 30 වසරක සාපලත් අපේ රටේ යුද්ධය නිමා කරන්න බෑ කියලා තිබුණු රටක අපි ජයග්‍රහණයක් අත් කරගත්ත මිනිස්සු. අපේ රටක මිනිහෙකුට හදන්න බෑ කියපු දේවල් හඳට යවන්න පුළුවන් මිනිස්සු පුංචි දරුවෝ හැදිච්ච රටක් අපිට තියෙනවා. අද ලෝකෙම කතා කරන වාපි කර්මාන්තය පුදුම වෙනවා. සුදු ජාතිකයෙල් උඹලට පුළුවන් ද මෙච්චර වතුර මේ බිසෝ කොටුවකින් වතුර රකින්න පුළුවන්? අර අච්චර ලොකු වෙන ප්‍රෙෂර් එකක් තියාගෙන මිනිස්සු පුදුම. හැබැයි මේ හැම දෙයක් ඇතුළෙම තියෙන්නේ මොකද්ද? උත්සාහය සහ කැපකිරීම. අදටත් නිකන් හිතන්න බලන්න අනුරාධපුරයට යන වෙලාවක අර යෝධ ඇලේ යන වතුර පාර කොච්චරද කියලා. පුදුම වෙන්නේ නැද්ද? මිනිස්සු පුදුම වෙනවා. අවුකන පිළිම වහන්සේ ළඟට ගිහින් වාඩි වෙලා ඉන්න මිනිස්සුන්ට පුදුම හිතෙනවා. මෙච්චර ලොකු කළු ගලකින් කොහොමද දෙයිහාඳුරුනේ ජීවමාන බුදු රූපයක් එළියට අරගත්තේ? උපාසකම්ම භාවනා කරන්නේ ඒක තුල ඉඳගෙන. හැබැයි ඒක එක තැනකවත් අහලා තියෙනවද මේ සල්ලි වලට ගල් කූරක් කෙටුවයි කියලා නෑ. බුදු ගුණ හිතා මිනිස්සු කරපු නිර්මාණය බුද්ධ රූපය හදලා නිර්මාණය කරලා ඉවර වෙනකන් ඔහුගේ උත්සාහය ඔහු අතෑරියේ නෑ. අද ලෝකෙ වඳින්නේ නැද්ද? අද ලෝකෙ වඳිනවා. ඒ නිසා උත්සාහවන්ත කෙනෙකුට ලෝකේ කරන්න බැරි දෙයක් නෑ. අර කියමනක් තියෙනවා උත්සාහවන්තයා ජයගනී කියලා. මේ සූත්‍රයේ තියෙන 4 වෙනි කෙනා වෙන්න පුළුවන් නම් එයා වටිනවා. මොකද්ද? උත්හාන වීරියක් තියෙන්නත් ඕන. කර්මඵලයක් විශ්වාස කරන්නත් ඕන. උත්හාන වීරියකුණුත් කර්මඵලයකුණුත් විශ්වාස කරගෙන යන එකම අරමුණක් තම අරමුණ කරා ගමන් කරන ශක්තියක් ඇති කෙනෙකුට ලෝකෙ දිනන්න පුළුවන්. දැන් තරිඳු ධනංජය වීරසිංහ ගුරුතුමාගෙන් දැනගන්න කැමති දැන් ඕනෑම ආගමකින් අපිට දීලා තියෙනවනේ මේ අපි බලාපොරොත්තු නොවිච්ච දෙයක් අපිට සිද්ධ වුණොත් එහෙම නැත්නම් අපිට අයහපතක් කරදරයක් සිද්ධ වුණොත් එහෙම මේ හිත හදා ගන්න පුළුවන් ක්‍රමවේදයක් ඒ තමයි අපේ හාමුදුරුවෝ කිව්වා වගේ මේ කර්මය කියලා එකක් තියලා තියෙනවා. දැන් අනිත් ආගම් වල නම් ඒක සඳහන් වෙන්නේ දෙවියන් වහන්සේගේ කැමැත්තට තමයි මේ දේවල් සිද්ධ වුණේ කියලා. නමුත් කර්මයට ඉඩ දීලා අපිට බලාගෙන ඉන්න පුළුවන්ද? කර්මයට විතරක් අපේ මේ කර්මය නිසාමයි මේක සිද්ධ වුණේ කියලා අපිට බලාගෙන ඉන්න පුළුවන් කමක් තියෙනවද? එහෙම බෑ. ඒක තමයි කෙටිම පිළිතුර. හැබැයි අපිට කර්මයෙන් ගැලවීමකුත් නැහැ. මම කරපු කුසල අකුසල කර්මවල ප්‍රතිඵල මට ලියුමකින් ලියලා අත්සන් කළා දුතිකට පවර්ලා දෙන්න බෑ. මං ලක්ෂ ගානක් දෙන්නම් ඔයා මගේ කර්ම ටික විඳලා ඉවර කරන්න මං ඒකට සල්ලි දෙන්නම් කියලා ක්‍රමයක් තිබුණා නම් අද ගොඩක් දෙනෙක් තමන්ගේ කර්ම අනිත් අයට දීලා සල්ලි වලට ඒක ගනුදෙනුවක් බවට පත් වෙයි. ඒක නිසා කර්මය මගේ කර්මය මම සසර ගනුදෙනු වලදී මා විසින්ම පියවා ගත යුතු වෙනවා. එතකොට ඒ නිසා අපිට කර්මය බැහැර කරන්න බෑ. අපි කර්මය දායාද කරගෙන බිහි වෙච්ච පිරිසක්. හැබැයි කර්මයට සියල්ල පවරලා උදාසීනව අලසව ඉන්න බෑ. ඒක තමයි උත්සාහය අවශ්‍ය. ඒකනේ අපේ ස්වාමීන් වහන්සේ 4 වෙනි කණ්ඩායමේ කෙනෙක් වෙන්න කියලා අපිට යෝජනා කෙරුවේ. අපි උත්සාහය මත යැපෙනවා. ඒ අතරේ කර්මය සහ කර්මඵල විශ්වාස කරනවා.
එතකොට තමයි සිහියයි බුද්ධියයි ප්‍රඥාවයි එකට දල්වාගෙන යෝනිසෝ මනසිකාරයෙන් උත්සාහ කරන්නේ. මේ කරන වැඩේ ප්‍රතිඵලය හොඳද නරකද කියලා මම දැනගෙන තමයි උත්සාහ කරන්නේ. එහෙම නැත්නම් අද සමාජයේ අපේ හාමුදුරනේ ඕන තරම් සැලසුම් හදලා උත්සාහ කරලා මංකොල්ල කන්නේ, හොරකම් කරන්නේ, මිනිමැරුම් අපරාධ කරන්නේ, ආයි සාක්ෂිවත් නැතුව නීතියෙන් දඬුවම් දෙන්නත් බැරි වෙන්න සාක්ෂිත් වසන් කරලා සැලසුම් හදලා කරලා තියෙන්නේ. එතකොට ඒ උත්සාහය මොකද්ද? විතරයි කර්මඵලය ගැන තැකීමක් තිබුණා නම් ඒ උත්සාහය නොදරා ඉන්න තිබුණා. ඒක නිසා තනි රෝදකින් වාහනයක් දුවන්න බෑ. රෝද දෙකක්වත් එපා. ඒ විල් බැරවෙ නම් පුළුවන් ඒත් අපි තල්ලු කරන්න ඕන. ඒ නිසා කර්මඵලය පිළිබඳ විශ්වාසයත් උත්සාහයත් දෙකම ඒ රෝද දෙකම අවශ්‍ය වෙනවා මේ ජීවිතය ගෙනියන්න. ඒ දෙකම නිවැරදි මාත්‍රාවෙන් ගලපා ගත යුතු වෙනවා. දැන් හරි ලස්සන අදහසක් මතුවන අපේ ස්වාමින් වහන්සේගේ අදහස් දැක්වීම ඇතුලේ මේ උත්සාහය ගැන අර කරුණානන්දගේ කතාව ආර්කේ දැන් මේ උත්සාහවන්ත තරුණයාගේ උත්සාහයට ජපන්නු ගරු කරපු හැටි අහලා තියෙනවනේ. ජපානය මේ කතා පුවත ඇතුළත් කෙටි වීඩියෝ පටයක් චිත්‍රපටයක් හැදුවා. ඒ විතරක් නෙමෙයි දුතික අර හිරෝෂිමා නාගසාකි ප්‍රහාරවලට එනකොට මේ 1940 ගණන් වල ඊට පස්සේ ලෝක යුද්ධෙන් බැටකාලා මානසික තත්වයේ පහළට ගිහිල්ලා හිටපු ජපානුන්ට අමුතු පණිවිඩයක් ප්‍රහර්ෂයක් දෙන්න කරුණානන්දගේ මේ ක්‍රියාව සමත් වෙනවා. ඒ පිළිබඳව ජපානය ප්‍රසාදයටපත් වෙනවා. මානසිකව ඇදවැටී සිටි ජාතියක් නගන්න උඩට ගේන්න මේ තරුණයා කරපු දේ අගය කරමින් ඔවුන් මොකද කරන්නේ? ජපානයේ ඉස්කෝලවල පහේ පන්තියේ විෂය නිර්දේශය පළවෙනි පාඩම විදිහට වීරයවන්ත තරුණයා කියලා මේ කරුණානන්දගේ කතාව ඇතුළත් කරනවා. දැන් මට නම් හරි ලැජ්ජයි. මොකද ලැජ්ජ අපේ සිලබස් එකේ එහෙම පාඩමක් නැහැ. හරි විදිහට නම් ඒ පාඩම තියෙන්න ඕනි අපේ පෙළ පොත්වල. නමුත් තියෙන්නේ ජපානයේ පෙළ පොත්වල. මම මොකද්ද මේ කියන්න උත්සාහ කරන්නේ? සැබෑ උත්සාහවන්තයා අනේකාගේ උත්සාහයට ගරු කරනවා. සැබෑ උත්සාහවන්තයා අනේකාගේ උත්සාහය අව탁සේරු කරන්නේ නැහැ. ඒක අද තරුණ තරුණියන්ට හරි වැදගත්. මම විතරක් උත්සාහ කළා මදි. මම දුතිකගේ උත්සාහයටත් ඉඩක් දෙන්න ඕන. අපේ හාමුදුරන්ගේ උත්සාහයටත් ඉඩක් දෙන්න ඕන. මගේ ගෙදර උදවියගේ උත්සාහයට, අසල්වැසියන්ගේ ඥාතීන්ගේ උත්සාහයටත් මං ඉඩ දීලා තමයි මං උත්සාහ කරන්න ඕන ලෞකික ජීවිතය තුළ. ඒක නිසා මම විතරක් උත්සාහ කරලා මගේ ඉලක්ක විතරක් රැකගෙන මගේ ඉලක්කවලට විතරක් යනවා කියන තැන නම් ඉන්නේ අපි හරි පටුයි. මම උත්සාහ කරනවා, කර්මඵලය විශ්වාස කරනවා. ඒ අතරේ අනේකාගේ උත්සාහයටත් මම ගරු කරනවා. අනේකාගේ උත්සාහය ගැනත් මා තුළ තැකීමක් තියෙනවා. දැන් ඒක යශෝදරා කතාව අරගෙන බැලුවොත් හොඳට තේරෙනවා. සිද්ධාර්ථ යශෝදරා අතහැර අබිනිෂ්ක්‍රමණය කෙරුවහම යශෝදරාවත් අපි කියවලා තියෙනවනේ. ඒතර යශෝදරාවගේ ප්‍රාර්ථනාව මොකද්ද? නපුරක් නරකක් වෙන්න කියලා නෙමෙයි. ගව්වෙන් ගව්ව දිවමාලිග සෑදේවා. කැලේ තියෙන කොයි දේවත් රස වේවා. දැන් මේ උතුම් සාංශාරික ප්‍රාර්ථනය එන්නේ ඇයි? ඒ උත්සාහය හඳුනාගත්ත බිරිඳක්. ඒ උත්සාහයට ගරු කරන තැනැත්තියක්. ඒක නිසා අපි මේ යෝන් දහම් සභාවේ යෝජනා කරනවා අපි උත්සාහවන්ත වෙන ගමන්ම අනිත් අයගේ උත්සාහයටත් ගරු කරනවා. සැබෑ උත්සාහවන්තයා සත්‍යවාදී උත්සාහවන්තයා. එතන බොරුවක් නැහැනේ. ඊළඟට අනිත් කාරණාව තමයි මේ ඔබත් ඇහුවා එක ප්‍රශ්නයක් විදිහට අර අපි ටිකක් දුරක් ගිහින් අතහැරලා දාන එක. එතන උත්සාහයේ භාග්‍යයයිනේ තියෙන්නේ. ඒක නිසා එකට අපි තේරුම් ගන්න ඕන දේ තමයි ඉලක්ක සමග ඇලෙන්නේ ගැටෙන්නේ නැතුව ඉලක්කවලට යන්න ඕන. උත්සාහය කියන්නේ තදින් අල්ල ගන්න ඕන කාරණයක් නෙමෙයි. එහෙම වුණොත් උත්සාහය නිසා පීඩනයක් ඇති වෙනවා. එතකොට අර ප්‍රයෝගය විපතක් වෙනවා. ඒක සම්පත්තියක් නෙමෙයි ප්‍රයෝග විපත්තිය බවට පත් වෙනවා. හදිසි වෙලා කොරස් කටේවත් අත දාගන්න බැරි තත්වයට පත් වෙනවා අනවශ්‍ය කලබලය නිසා. ඒ නිසා උත්සාහය පවත්වා ගන්න සිහිබුද්ධියත් එක්ක අපි නිතරම කිව්වා වගේ. දැන් මට මතක් වෙනවා මේ දවස්වල මේ දරුවෝ ගොඩාක් දුෂ්කර කාලයක් ගෙවන්නේ මේ ඔන්ලයින් අධ්‍යාපනය. ඊළඟට පාසලට එන්න විදිහක් නැහැ. පාසලේ වගේ ඉගෙනුම් පරිසරයක් ගෙදර නැහැ.
අනිත් පැත්තෙන් දහම් පාසල් පද්ධතියම මේ කොරෝනාත් එක්ක කර්මන්නේ වෙලා ගියා. දහම් පාසල් වල ඔන්ලයින් ඉගැන්වීමකුත් බොහෝ විට වෙන්නේ නැහැ. එහෙම කරන්න අමාරුයි. මේ දේවල් එක්ක දැන් අපේ දරුවෝ බොහොම දුෂ්කර තැනක ඉන්නවා. හැබැයි අපිට තියෙන සම්පත් වලින් අපි ඉන්න තැනින් පටන් අරගෙන කළමනාකරණය කරගත්තොත් උත්සාහ කෙරුවොත් ඉලක්ක රැක ගන්න පුළුවන්. මට මතක් වෙනවා ජේ.ජේ. වික්‍රම කවියාගේ අපි එහෙම තමයි එතුමාට කියන්නේ මේ සෞහෘදයාගේ ලස්සන නිර්මාණයක්. එකම ගවුමක් ඇඳගෙන හැමදාම ඉස්කෝලේ යන දියණියක් ගැන මේ කතාව. එක්තරා ගමක එක ගවුමයි මේ කෙල්ලට තියෙන්නේ. සුදු ගවුම. ඒ ගවුම ඇඳගෙන ඉස්කෝලේ යනවා. ඉස්කෝලේ ඇරිලා එනකොට ඒ ගවුමම ඇඳගෙන වැවට බැහැලා නාලා ගවුමත් සෝදලා ඒ ගවුම වැව පැත්තට මෙහෙම පහත් වෙච්ච අත්තක් වගේ එකක වනලා වේලෙන්න තියලා ඒක වේලෙනකන් වතුරේ ඉන්නවා. එතකොට මේ දරුවාගේ උත්සාහය මේ විඳින දුෂ්කර ජීවිතයේ අවසානයේ අය ලැබිය යුතු ප්‍රතිඵලය මේ යහපත් අරමුණක් වෙනුවෙන් වීරිය වඩන්නේ. ඉගෙනගෙන පවුලයි Tamanගේ ජීවිතයයි දෙකම දරිද්‍රතාවයෙන් මුදවගෙන යහපත් පුරවැසියෙක් වෙන්න. ඒක ලියනවා ජේ.ජේ. වික්‍රම දියණියේ නුඹ එකම ගවුමක් විලි වැසෙන්නට හැඳගනී. ඒ ගවුම හැඳ වැවට බැසනා එයම වේලෙන තුරු හිඳී. කොහා මේ හඬගා ගයන්නේ වසන්තය ගීතම නොවේ. කුරුළු ඇහැ අසරණව තෙත් කළ සෝ ගීද නුඹ ගැන දුවේ. අවුරුද්ද කාලෙට මේ ගමට එන කොහා මේ ගායනා කරන්නේ අවුරුදු ගීත නෙමෙයි. උඹ වගේ සුවහසක් දුෂ්කරතා මැද ඉගෙන ගන්න වීරයවන්ත දියණිවරුන්ගේ ප්‍රවෘත්තියෙන් තෙත් කළ කුරුළු ඇහි විලාපය කියලා. හරිලා සංවේදී අපූර්ව අදහසක්. ඒ නිසා දරුවනි නැති දෙයට හූල්ලනවට වැඩිය වීරයවන්තයාගේ ලක්ෂණය තමයි තියෙන දෙයින් ඉන්න තැනින් වැඩ පටන් අරගෙන ඉස්සරහට යන එක. එතන තමයි සැබෑ වීරය තියෙන්නේ. එතන තමයි සැබෑ උත්සාහය තියෙන්නේ. අනිත් පැත්තෙන් ඉලක්කය දෙසට යන වීරයවන්තයා හැරෙන්නේ නැහැ මේ తాවකාලික අම්බලම් නිසා. වරදින්න පුළුවන්, අතපසු වෙන්න පුළුවන්, අඬන්න වෙන්න පුළුවන්, වැටෙන්න පුළුවන්. ඒ හැම දෙයක්ම උත්සාහවන්තයාට ඉගෙනුම් ලක්ෂයක්. ඉගෙන ගන්න තියෙන තැනක්. දැන් සිද්ධාර්ථ බෝසතාණන් වහන්සේ අවුරුදු 6ක් දුෂ්කර ක්‍රියා කළා. අපිට පුළුවන් ද අවුරුදු 6ක් එකම පරිේශණය කර ඉන්න? අපි එහෙම වීරයක් තියනවද? අපිට අවුරුදු 6ක් මෙහෙම වාඩි වෙලා ඉන්න පුළුවන් ද? අවුරුදු 6ක් තියා විනාඩි 6ක් කොච්චර අමාරු වෙනද? මං නම් ඉන්නේ හෙට ඇඹරෙනවා මේට පෙරලෙනවා. එතකොට අවුරුදු 6ක් සාංශාරික පරිේශණයක අවසාන කෙරවරේ බුදුහාමුදුරුවෝ හිටියා. බෝසතාණන් වහන්සේ හිටියා. එතකොට ඒකෙන් ඉගෙන ගත්තේ මොකද්ද? අවුරුදු 6කින් පස්සේ අරකෙනුත් බුදු වෙන්න බෑ මේකෙනුත් බුදු වෙන්න බෑ කියලා කාමසුකල්ලිකාන යෝගය අත්තකිලමතාන යෝගය දෙකම අතරලා දාලා දැන් මටත් වයස අවුරුදු 35යි දැන් මගේ හොඳම කාලේ කියලා සිද්ධාර්ථ කුමාරයා නිකන් හිටියානම් බෝධිසත්වයෝ අද අපිට ගෞතම බුදුරජාණන් වහන්සේ කෙනෙක් නැහැ. අන්න ඉගෙන ගත්ත පාඩම අනුව මේ අන්ත දෙකෙන්ම මට විමුක්ති සාධනයක් නැහැ මධ්‍යම ප්‍රතිපදාවට පිවිසියා. ඉතින් මං හිතන්නේ අපේ තරුණ තරුණියෝ අපි ඇතුළුව අවුරුදු 6ක් මෙහෙම යම් කිසි දෙයක් හදා බලයි කියලා පාඩමක් ඉගෙන ගැනීම සඳහා. ඒ නිසා සිද්ධාර්ථ චරිතයට හැරී බලන්න, බෝසතාණන් වහන්සේගේ චරිතය නැවත ගවේෂණය කරන්න ඒ හැම තැනක්ම අපිට ශක්තිය සපයනවා. දැන් නූතන ලෝකයට හැරුණොත් අපූර්ව කතා දෙකක් කියලා විතර මම නවත්තන්නම් දෙකක්. අද නවසීලන්තයේ අගමැති ධූරය දරන්නේ ජසින්ඩා තරුණ නායිකාවක් විදිහට ওই මාධ්‍ය හරියට කතා වෙන්නේ මේ දවස්වල. ඒ රටේම ඇය චිත්‍රපටියක රඟපාන්න නළු නිලියන් තෝරගන්න සම්මුඛ පරීක්ෂණයකදී පළවෙනි වතාවට ප්‍රතික්ෂේප වෙනවා. රැකියා අවස්ථා කිහිපයකට අයදුම් කෙරුවාම මුල් අවස්ථාවලදී ඇය ප්‍රතික්ෂේප වෙනවා. එසේ වූ රටේම ඇය අද රාජ්‍ය නායිකාව බවටත් පත් වෙලා ඉන්නවා. උපායශීලීව උත්සාහය කළමනාකරණය කර ගැනීම. ඔය විදිහට හිටියා මේ එල්විස් ප්‍රෙස්ලි අහලා ඇති තරුණ තරුණියෝ බටහිර ගායකයෙක්. එල්විස් ප්‍රෙස්ලි මුලින්ම තමන්ගේ පළවෙනි සම්මුඛ පරීක්ෂණයට ගිහිල්ලා ගිටාර එකක ගහ සින්දු කිව්වහම සම්මුඛ පරීක්ෂණ මණ්ඩලය hina වෙනවා. මම නම් හිතන්නේ පුතා ඔයාට ගායකයෙක් වෙන්න පුළුවන් වෙයි කියලා. ඔයා බලන්න මේ ටැක්සි ඩ්‍රයිවර් කෙනෙක්වත් වෙලා ජීවිතේ ගැට ගහ ගන්න. එදා එහෙම යාට hina වුණා සම්මුඛ පරීක්ෂණ මණ්ඩලයේ. නමුත් අද එල්විස් ප්‍රෙස්ලි ලෝකේ වසඟ කරගත්ත ගායකයෙක් බවට පත් වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි මැන්ලින් මොන්රෝ ඉස්සර යාගේ නම ජීන් බැකර්. මම මේ තරුණ තරුණියන්ට සමීප උදාහරණ දෙක තුනක් කිව්වේ බුද්ධ චරිතය මුලින් කියලා.
ජීන් බැකර් නිරූපණ ශිල්පිනියන් තෝරන ආයතනයක බ්ලූ මොඩ්ලින් කියන ආයතනයේ සම්මුඛ පරීක්ෂණයට ආවහම ඇයට හිනහ වෙනවා. ඔයාට බෑ කවදාවත් මොඩ්ලින් කරන්න. හොඳ කසාදයක් කරගෙන ගෙදර දොර වැඩ ටිකවත් කරගෙන ඉතින් ඉන්න බලන්න. එහෙම අවවාදයකුත් හම්බෙනවා ලොක්කන්ගෙන්. හැබැයි එහෙම ප්‍රතික්ෂේප වී මැද උත්සාහය අත නොහැරපු ජීන් බැකර් නිවේදිකාවක්, රංගන ශිල්පිනියක්, අනිත් පැත්තෙන් නිරූපණ ශිල්පිනියක් සහ ලෝකෙට හොඳ පුරවැසියෙක් විදිහට මැන්ලින් මොන්රෝ කියන නාමයෙන් ප්‍රසිද්ධියට පත් වෙනවා. දැන් මම මේ කිහිපයක් කිව්වේ උත්සාහවන්තයාට ඇදවැටීම් කඩා වැටීම් කියලා කියන්නේ තවත් ඉගෙනුම් ලක්ෂයක්. ඒ වෙලාවට සිද්ධාර්ථ චරිතය නැවත ගවේෂණය කරන්න. දැන් අපේ ගුරුතුමා සඳහන් කරනවනේ මේ උත්සාහවන්තයින් කිහිප දෙනෙක්ගේ උදාහරණ දක්වමින්ම මේ කාරණේ. දැන් අපේ හාමුදුරනේ අපි බෞද්ධයින් විදිහට අපිට හම්බ වෙන හොඳම උත්සාහවන්තයා අපේ ලෝතුරු බුදු අමාමෑණියන් වහන්සේනේ. උන්වහන්සේගේ ජීවිතයෙන් අපිට බොහෝ මේ උත්සාහය සම්බන්ධයෙන් ගන්නට බොහෝ දේවල් තිබෙනවා. මොනවද ඇත්තටම උන්වහන්සේගේ ජීවිතයෙන් අපේ ජීවිතයට ගන්න තියෙන උත්සාහය සම්බන්ධයෙන් තිබෙන කාරණා වෙන්නේ සහ කොහොමද මේ කාරණා අපේ මේ මෙලොව ජීවිතයත් පරලොව ජීවිතයත් සාර්ථක කරගන්නට ඒක උදව්වක් වෙන්නේ කොහොමද? පළවෙනියටම අපි හිතන්නට ඕන අසාර්ථක ජීවිතයක් ඇතුළට වෙලා තියෙන හානිය තමයි සාර්ථක වූ මිනිසෙක් පිළිබඳව අධ්‍යයනය නොකිරීම. අසාර්ථක වෙලාම තියෙන්නේ තමන් අධික මානයෙන් හිටියොත් අසාර්ථක වෙනවා. ඊළඟ තමයි තමන්ගේ උත්සාහය කුමක් සඳහාද කියලා තෝරගන්න බැරි නම් එතන අසාර්ථකත්වයකටපත් වෙනවා. සිද්ධාර්ථ නම් වූ තවුසගේ කතාවේ ඉඳලා ගත්තොත් තවුස් අවදී ඉඳලා දුතික ඔබ නිකමට හිතන්න ලැබිච්ච බිරිඳ කොයි වගේ කෙනෙක්ද කියලා. යශෝදරාව සමාන කරන්න දඹදිව් තලයේ නොව මනුෂ්‍ය ලෝකයේ කිසිම කෙනෙක් නැහැ කියනවා. ඒ තරම් රූප සපුවක් තිබුණු කාන්තාවක්. මොන වගේන්ද අඩු උනේ? යාන වාහන වලින්, ඉඩකඩම් වලින්, වස්තු වලින්, දේපල වලින්, දරු සම්පත් මොනවද අඩු උනේ? යසෝදරාව ලබා ගත්තෙත් සෑහෙන උත්සාහ කළා. කොච්චර උත්සාහ කළාද? නිකමට හිතන්න දුතික සිද්ධාර්ථ තවුසා ওই දෙයට ඇලුනා නම් නෑ මම මේ බිරිඳ නිසා යන්නේ නෑ. දැන් අද එහෙම කරන ළමයි නැද්ද? අපේ බස් දන්නවා ඇති පිරිමි ළමයි ඉන්නවා ප්‍රේම සබඳතාවය නිසා පාසල් කඩා කප්පල් කරගන්න ළමයි ඉන්නවා. හැබැයි ඒ දරුවා කියන්නේ ගැහැණු දරුවා ඉගෙනගෙන විශ්වවිද්‍යාලය යනවා. පිරිමි දරුවා රටකජු ගොට්ටක් කරගෙන පාරේ විකුණනවා. අද එහෙම දරුවෙක් ඉන්න පිළිමතලාවේ. තමන් ප්‍රේම සබඳතාවයේ තිබුණු ඒ ගැහැණු දරුවා විශ්වවිද්‍යාලේ පිරිමි දරුවා නගරේ රටකජු විකුණනවා. සිද්ධාර්ථ තවුසගේ අරමුණ වෙන්නේ මම බුදු වෙනවා. අයමන්ති මාජාති නත්ති දානි පුනබ්බහු. මං ආය උපදින්නේ නැහනේ. එහෙනම් ඒ උපදින්නේ නැති වෙන ගමනට යන්න නම් යශෝදරාව බාධාවක් වුණොත් ඒ ගමන බෑ. එහෙනම් උත්සාහවන්ත මිනිසයාට සම්පත් අතහැරීම පුරුදු වෙන්න ඕන. හැබැයි තමන්ගේ අරමුණ දක්වා යන්න. සිද්ධාර්ථ තවුසා තමන්ගේ බිරිඳ අතහැරියා. සක්විති රජකම ඇතෑරිය. එක දවසේ උපන් දරුව කොහොම අතාරින්නද? දවස් 2-3ක් නම් හෝරා කීපයක් නම් ඒ රාහුල කුමරුවන් ඉපදුනේ සාමාන්‍ය දරුවෙක් උපදින විදිහටමයි. අර බමුණු මතේ වගේ නන්නේ. අර බමුණනේ කියන්නේ ශාස්ත්‍රීය අය උපදින්නේ මෙහෙමයි, බ්‍රාහ්මණ අය උපදින්නේ මෙහෙමයි, ශ්‍රද්ධා අය උපදින්නේ මෙහෙමයි කියලා බමුණගේ මතේ තිබුණාට බුදුහාමුදුරුවෝ මතේ සනාත කරන්නේ නැහැ, සම්මත කරන්නේත් නැහැ. එහෙනම් අර ලේ තවරගෙන හිටපු ඒ අර මාතෘ ස්නේහයට හොරතල් වෙලා තුරු වෙලා හිටපු පුතා දිහා දකිනකොටත් කියවන උන්වහන්සේට මේ බැඳීමක් නේ මට මේක. හැබැයි ඉපදිච්ච දවසේ නෙමේ සාරාංශකයේ 20 අසංක කල්පලක්ෂයක් උන්වහන්සේගේ උත්සාහයේ බුදු වෙනවා. හැබැයි ඒක වෙන්නේ මොනවද අතහැරියේ නැත්තේ? සියල්ලම අතහැරියානේ. අවසානට තමන් හරි සක්විති රජ කෙනෙකුගේ තියෙන සම්පතක් තමයි කේශය කොණ්ඩේ. ඒක රජකම පවා නොලැබෙන්න එක හේතුවක් බවට. එහෙව් එක උඩට අල්ලලා ගැට ගහලා කඩුවකින් මංගල කඩුවෙන් කපලා ඒකත් අතහැරලා ඇඳගෙන හිටපු ඇඳුම් ටික ගලවලා මුදවලා සාමාන්‍ය ඇඳුම් අදිනකොට
ගටිකාර බ්‍රාහ්මණය ඇවිදින් සිවුරු සලු පිළි පූජ කළාට පස්සේ ඒක පැළඳගෙන ඇඳිවත පවා අතහැරලා තමන්ගේ බුද්ධත්වයේ වෙනුවෙන් ගමන් කරන්න පුළුවන් වුණානේ. ඉතින් වෙන මොකද්ද බුදුහාමුදුරුවන්ගේ උත්සාහයට කියන්න පුළුවන්? බෝධීන් වහන්සේට පාමුල වාඩි වෙලා ඉන්නකොට ක්ලාන්ත වෙලා වැටුණානේ. පාත්‍රයට වැටෙන දේ උන්වහන්සේ ඉස්සරළම කිව්වා මං අපට තියෙන දේ ආහාරයට ගන්න. අවසානට කිව්වා නෑ නැගිටලා යන්නේ නෑ අත්දික් කරලා ගන්න දේ ආහාරයට ගන්නවා. අවසානට කිව්වා පාත්‍රයට වැටෙන දේ විතරක් ආහාරයට ගන්නවා. අවසානට කිව්වා ඒකට වැටෙන දේත් මං ආහාරයට ගන්නේ නෑ. දෙවිවරුන්ගේ ලොමු දැහැගැන් වෙලා කියනවා ඇවිල්ලා බෝසතාණන් වහන්සේ ඔබ වහන්සේ ආහාර ගත්තේ නැත්නම් අපි දිව්‍ය බලය පාවිච්චි කරලා දිව්‍යෝජා වලින් ඔබ වහන්සේගේ ශරීරය වර්ණවත් කරනවා කිව්වා. ඊට පස්සේ මොකක්ද කළේ? පුංචි වෙරළු ගෙඩියක් වගේ ගෙඩියක් කටේ දාගෙන දෙවිවරුන්ට කිව්වා නෑ ආහාර දැන් මගේ කටේ තියෙනකොට උඹලට ඒක කරන්න බෑ. හැබැයි උත්සාහය බුදුහාමුදුරුව බුද්ධත්වයට පත් වෙන්න දරපු උත්සාහය කවුද උදුතික පයින් යන්නේ තමන්ගේ පිරිවර හොයාගෙන ගව් ගණන් පයින් ගව් ගණන් දුර නේ අපේ සමාජයේ දරුවෝ හොයන්නේ නැද්ද මේ ස්කූල් බස් එක නැත්තම් මට යන්න බෑ තාත්ති දාන්න නැත්තම් මට යන්න බෑ පන්ති ඉවර වෙච්ච ගමන් ඉන්නේ නැත්තම් මං එන්නේ නෑ කියන ළමයි දැකලා නැද්ද මේ බුදුහාමුදුරුවෝ දෙහි හාමුදුරුවනේ පාදයකට සෙරෙප්පු දෙකක්වත් නැතුව මහ පොළවේ පාදයේ තිය තමන්ගේ පිරිවර හොයන් යනවනේ. භික්ෂුවට කොච්චර කිව්වද මහණෙනි එක්කෙනෙක් මාර්ගයක යනවා මිස දෙන්නෙක් යන්න එපා කිව්වා. චරත බික්කවේ චාරිකං බහුජන හිතාය බහුජන සුඛාය. දෙන්නෙක් යන්න එපා ධර්මචාරිකාව එක්කෙනෙක් යන්න. බුදුරජාණන් වහන්සේ ඒක කළේ නැද්ද? බුදුරජාණන් වහන්සේගේ ජීවිතය උන්වහන්සේගේ අරමුණ ඉටු කරගත්තේ නැද්ද? හැබැයි අරමුණ ඉටු කරගත්තට පස්සේ දුතික අනේ පිළිසිටුතුමා හදලා දුන්නු ජේතවනාරාමේ භූමිය විතරක්. ගොඩනැගිල්ල නෙමෙයි භූමිය විතරක්. කෝටි 96යි. ලංකාවේ මුදලින් වැඩි කරලා බැලුවොත් අදත් රුපියල් 4න් වැඩි කරන්න එපේ කෝටි 96යි. දර කෝටි 90 වැඩි කිරීම 4. ඒ කාලේ වටනකම. එතකොට ඒකත් එක්ක දැන් සංසන්දනය කළොත් මේ සියල්ලම අතහැරීම හැබැයි තමන්ගේ ප්‍රතිඵලය දක්වා ගමන් කිරීම. මේ වැඩසටහන අහන කට්ටියත් ඇති සට පුදුම හිතේ එක පවුලක් ඉන්නවා. ඒ අම්මා කරන්නේ කුලී වැඩ කරන එක තාත්තා කරන්නේ කුලියට ඇඳුම් අහන එක. ගෙදරක් තිබුණේ නැහැ හරිම දුප්පත් දුෂ්කරයි. හැබැයි දරුවන්ට හොඳට ඉගෙනුවා. ලොකු දරුවා දැන් ඉස්කෝලේක ගුරුවරියක්, දෙවෙනි දරුවා දැන් මොරටු විශ්වවිද්‍යාලයෙන් එළියට ඇවිල්ලා ඉංජිනේරු දුවක්. දැන් තමයි අම්මයි තාත්තයි දෙන්න ගෙදර හදන්න පටන් ගන්න තියෙන්නේ. තමන්ගේ උත්සාහය නොකා නොබී නොනිදා දරුවෝ වෙනුවෙන් කැප කළා. අද දරුවෝ යම් තැනකට ඇවිල්ලා තාත්තට අම්මට උදව් කරනවා. දැන් ඕක නෙමෙයිද සිද්ධාර්ථ තවුසත් කළේ. සසර මෙච්චර කාලයක් අනමතක් ගෝයන් භික්කවේ සංසාරෝ පුබ්බා කෝටින පඤ්ඤායන් මහණෙනි අනවරාග්‍රව සංසාරයේ මුලක් මැදක් අගක් නුඹලට කොහොම තේරුම් කරලා දෙන්න. උදාහරණයක් වශයෙන් කිව්වොත් මේ මහණෙනි මුළු දඹදිවම තියෙන ගස් කපල එක ගොඩට දර කෑලි විදියට හැදුවා. ටික දන්නවනේ මේ දවස්වල මිනිස්සු මැරිලා පුච්චන්න දර නැතුණාන් පස්සේ යාර ගණන් දර කපන්නේ නැහැ. අඩි 2-3 කෑලි එච්චර අඩි 2-3 කෑලි වලට මුළු දඹදිවම තියෙන ගස් කපල ගොඩ ගැහුවොත් ඒක පරදිනවලු මම මැරිලා මහ පොළවේ දාලා තියෙන ඇටකරු ටික ගොඩට ගත්තොත් ඒක දිනනවලු. එන අනවරාග්‍රයක් නෙවෙයිද? එච්චර අනවරාග්‍රව සසර Tamanට ලැබිච්ච මව පිළිබඳව බුදුරජාණන් වහන්සේ උපකාර දක්වන්න උත්සාහය තෑරියේ නෑ. මොකද්ද? බුදු වෙලා Tamanගේ අම්මට බණ කියන්න මාතෘ දිව්‍ය තලයට වැඩම කළා. වෙන මොකක්ද? රාහුල කුමාරයා දෙයින් උත්සාහයනේ. තාත්තා මේ ගෙදර එනකොට පුතාට කිව්වේ නෑ දෑවැද්ද ඉල්ලහන් කියලා. ඒ කියන්නේ මේ සක්විති රජකම මේ ගෙදර ලියලා දෙන්නේ මේ ඒක නෙමෙයිනේ කිව්වේ. තාත්තා ළඟ යම් දායාදයක් ඇත්නම් ඒ දායාදේ මට දෙන්න එහෙනම් තාත්තාගේ දායාද ඉල්ලන්න කියලා කියන්නේ. එහෙනම් බුදුහාමුදුරු වශයෙන් අවබෝධ කරගත්ත චතුසත් ධර්මයේ මගේ පුතාට දායාදයක් කොට දෙන්න. ඒක ඉල්ලුව විතර එක්කගෙන ගිහින් පැවිදි කළා. මේ බෝධිසත්වයන්ගේ තිබුණු අතහැරීම නොපසුබට වීර්යය උත්සාහය පුදුම හිතේ දුතික බෝධිසත්වයෝ තමන් වහන්සේගේ කටයුතු කරනකොට මුළු කාලයම උන්වහන්සේ කොටස් 4කට බෙදාගත්තන මේ උත්සාහයනේ. පෙරයම් කිස, පැසුළු යම් කිස, පෙරබත් කිස,
පසුබස්කත. කවුද දුතික ඔහුම ලැහැස්ති කරගන්න? දවසකට පැය 2යි උන්වහන්සේ සැතපුනේ සිංහ සෙයියාවෙන්. එතකොට හිතන්න පුළුවන් මේ තරුණ කාලේ වෙන්නේ නැති කියලා නෑ. අවසාන මොහොතේදී මල්ල රජ දරුවන්ගේ උපවර්තන සල්ුවේන උන්වහන්සේ දෙපට සූර පිළියෙල කරලා සැරසෙන කොට අවසාන හුස්ම පොද මහ පොළවට මහ අපේ මේ විශ්ව ධාතුර නිකුත් කරන්න උන්වහන්සේ ඇහුවේ නෑ ජේතවනාරාමේ කාටද පවරන්නේ? පූර්වාරාමේ කාටද පවරන්නේ? ඒක නෙමේ. උන්වහන්සේ කිව්වා අන්තදාන බික්කවේ ආමන්තයාමි වය ධම්මා සංඛාර අප්පමාදේන සම්පාදේත. මහණනි මේක තමයි ලෝකයේ තියෙන ස්වභාවය. අප්පමාදේන සම්පාදේත. අප්‍රමාදී වේව. අප්‍රමාදී වේව කියන්නේ මොකද්ද? උත්සාහවන්ත වේව. මොකටද? කුසල් උපදවගෙන සසර දුකින් එතර වෙන්න. ආරම්භක අවස්ථාවේදීත් උන්වහන්සේ කියන්නේ ඒකමයි. අප්‍රමාදී වෙන්න. අවසාන මොහොතේදීත් උන්වහන්සේ කියන්නේ අප්‍රමාදී වෙන්න. මුළු බුද්ධ චරිතය ඇතුළේදී උන්වහන්සේ කියන්නේ මොකක්ද? ඔබට දුතික කවුරු හරි කෙනෙක් කිව්වොත් 84000ක් වෙච්ච ධර්මස්කන්ධයේ වචන දෙකකට සම්පින්ඩණය කරලා කියන්න කියලා කිව්වොත් එකම වචන දෙක. මොකද්ද? අප්‍රමාදේන සම්පාදේත. අභිධර්මයේ උගන්වන්නේ අප්‍රමාදේන සම්පාදේත. විනය පිටකේ උගන්වන්නේ අප්‍රමාදේන සම්පාදේත. සූත්‍ර පිටකේ උගන්වන්නේ අප්‍රමාදේන සම්පාදේත. කුමක් සඳහාද? සසර ගමන නවත්තලා නිකලස් තත්ත්වයටපත් වෙන්න අප්‍රමාදී වේව. හැම සූත්‍රයකම මේක උගන්වන්නේත් ওই කාරණාවම. නම් බුදුහාමුදුරුවන්ගේ වෙන මොකද්ද අපිට අතහරින්න පුළුවන් නෑ. බුදුහාමුදුරුත් උත්සාහ කළේ නෑ මේ අවස්ථාවේදී. මාරයා ඇවිදින් ආරාධනා කළා ස්වාමීනි ඔබ වහන්සේ රජසපාත ඇරලා යන්න යනකොටත් හාකේකටත් මං ඉඩ දුන්නා. දැන් ඒකටත් ගියා. ඔබ වහන්සේ කිව්වා බුදු වුණාමයි මම දැන් බුදුත් වුණානේ ඔබ වහන්සේ. එහෙනම් දැන් මේක ගන්න කියලා දැහත් ආරාධනා කරද්දී බුදුහාමුදුරුවෝ මොකද්ද කිව්වේ? නෑ තාම සිව්වනක් පිරිස ස්ථාපනය වුණේ නෑ ගෞතම සාසනෙ. එතකන් ඉන්න කිව්වා. තමන් වහන්සේගේ උත්සාහය මොකද්ද? ශාසනය වසර 5000ක් කල් මනුලව තුල ජීවමානව පවත්තලා උන්වහන්සේ පරිනිර්වාණ ධාතුවටපත් වෙන්න. හැබැයි උත්සාහය ඇතහැරියද? උත්සාහය ඇතහැරියේ නෑ. තුතික අපේ ජීවිතේට බුදුහාමුදුරුවන්ගෙන් ගන්න තියෙන උදාහරණ ඊළඟට කියන්න වෙන්නේ. ඔබට ජීවිතේ ලැබෙන බිරිඳ එක්කෝ සසර අකුසල කර්මයක් ලෙස එන මාර දූනියක් වෙන්න පුළුවන්. අපේ සමාජයේ ජීවත් වෙන මිනිස්සු විවාහයම අවිවාහය කරගෙන නැද්ද? මුල්ම කාලේ හරීම සතුටුයි. අවුරුද්ද 2 3 හරිම සතුටුයි. ඒක නිකන් වෙනම ලෝකයක් මිනිස්සුන්ට. පස්සේ ඒ ලස්සන ආදර වදන් ගහපු කෙනා මනිත් පැති උසාවියට නැගලා කතා කරන්නේ නැද්ද? එතකොට අපිට කියන්න පුළුවන් ද යශෝදරාව වගේ කියලා. මේ සමාජයේ අපි කරපු කර්මයේ දුතික විවිධ රූප වලින් විවිධ හැඩතල වලින් විවිධ ප්‍රමාණයෙන් ගලාගෙන එනවා. අර අපේ තරිඳු සර් කිව්වනේ මේ හරීම ප්‍රඥාවන්තව සහ සතිමත් භාවයෙන් මේක ගැන බලන්න කියලා. ප්‍රඥාවන්තව බලනකොට කෙනෙක් ඒ කර්මය තව දික් කරගන්න. ඔබ බැරි වෙලාකවත් ඒ ඔබට අහිතක් කරන බිරිඳට සාප කළොත්, ඔබට අහිතක් කරන ස්වාමියාට සාප කළොත්, ඔබට අහිතක් කරන දරුවට සාප කළොත්, ඔබට අහිතක් කරන දෙමව්පියන්ට ඔබ සාප කළොත්, ඒ කර්මය රැස් වෙන්නේ ඔබටනේ. කාලයක් කෙනීට උනේ. වැඩි එපා. බුදුරජාණන් වහන්සේගේ ධර්ම භාණ්ඩාග ධර්ම දජ ස්වාමීන් වහන්සේ හොරුන්ගෙන් ගුටි කාලා මැරුණානේ. අපවත් වෙන්න පිරිනුවම් පාන. බුදුරජාණන් වහන්සේ වෙලාවේදී කියනවානේ සසර වුණ ස්වාමි බිරිඳත් එක්ක එකතු වෙලා මවව තලල පීඩනයට පත් කළ අකුසල කර්ම අවසාන මොහොතේදී හරි විපාක දෙනවා. එහෙනම් අපට එන්න බැරිද? ඔබට එන්න බැරිද? මට ගුරුවරයෙක් හම්බ වෙන්න පුළුවන් සසර අකුසල කර්මයක් විපාක දෙන විදිහට. මට දායකයෙක් හම්බ වෙන්න පුළුවන් සසර අකුසල කර්මයක් ලෙස විපාක දෙන. ඒ නිසා බුද්ධ චරිතය තමන්ගේ ජීවිතයට සසඳ ගන්නවා නම් අපට බුදු කෙනෙක් වෙන්න බැරි වෙයි. උත්සාහවන්ත කරන බෝධිසත්වරු සමාජය තුළ ඉන්න පුළුවන්. නමුත් අපේ මෙලව ජීවිතේ සාර්ථක කරගන්න නම් බුදුහාමුදුරු උගන්වපු ඉවසීම ඉගෙන ගන්න ඕන. බුදුහාමුදුරු උගන්වපු උත්හාන වීරිය ගැන අපි ඉගෙන ගන්න ඕන. බුදුහාමුදුරු අපට කියලා දුන්නු සතිමත් භාවය අපි ඉගෙන ගන්න ඕන. බුදුහාමුදුරුවන්ගේ ශ්‍රාවකයෝ ගියපු මාර්ගය අපි හොඳම ප්‍රඥාවන්ත ඇසකින් යුක්තව ගවේෂණය කරන්න ඕන. එතකොට අපිට සමාජයේ නැහැල හැප්පීම්,
සමාජයේ වෙන වෙනස් වීම සමාජයේන තාඩන පීඩන මේ සියල්ලම මේ හිතෙනවා එතකොට මේක මට මොකක්ද බුදුහාමුදුරන්ට ලැබෙන ජීවිත එක අපට කවුරුත් ගල් පෙරලා නැහනේ අපට කවදාකවත් චින්චිමාන විකාවක් ඇවිල්ලා නැහැ බුදුහාමුදුරුවෝ අවුරුදු 7ක් දුෂ්කර ක්‍රියා කළාට අපිට අවුරුදු 7ක් දුෂ්කර ක්‍රියාවක් කරන්න තාමුනේ නැහැ අපට එවිට වඩා කර්ම තියෙන්න පුළුවන් නමුත් මේ මොහොතේදී අපි ලද දෙයින් සතුටු වෙන්න ඕන අර අපේ තරිඳු සර් කිව්වා වගේ මේ අහසේ තියෙන තරු අල්ලන්න යනවට වඩා මේ ඇඟිලි තුඩු අල්ලන්න පුරුදු වෙන්න එපාය. ඒක නිසා මිනිස්සු වශයෙන් ලැබිච්ච දෙයින් සතුටු වුණොත් මේ බුද්ධ චරිතය උගන්වන උත්සාහවන්තකම හරි මේ සැහැල්ලුවෙන් ප්‍රශ්න අඩුව ප්‍රශ්න නැතිව නෙමෙයි ඒ වචනේ නෙමෙයිනේ කියන්නේ ප්‍රශ්න අඩුම සතුටම ජීවිතයක් ගෙවන්න පුළුවන් උත්සාහවන්ත දරුවෙක් වෙන්න පුළුවන් වැඩිහිටියෙක් වෙන්න පුළුවන් උපාසකම්ම කෙනෙක් වෙන්න පුළුවන් උපාසක තාත්තා කෙනෙක් වෙන්න පුළුවන් පැවිද්දෙක් මේ සමාජය තුල ඉන්න ඕනම කෙනෙකුට පුළුවන් තමන් උත්සාහවන්ත වෙන්න ඕන ඒ තමන්ගේ අරමුණ සාර්ථක කරන හැබැයි අරමුණ අපිරිසිදුව තියාගෙන අර උඩින් එකක් යටින් එකක් යන මිනිස්සුන්ට උත්සාහය සාර්ථක වෙන්නේ නැහැ ඒක හරි අවංක අරමුණකින් යුක්තව ගියොත් ඒ ගමන හරි සාර්ථකයි බුදුහාමුදුරුවෝ සාර්ථකම වෙලා අපට කියලා දුන්න මහණනි මේ මාර්ගයෙන් උඹලා යන්න ඒ මාර්ගය උඹලට මේ ටික ලැබේ මේ මාර්ගයෙන් නොයන්න මේ මාර්ගය උඹලට ගියොත් මේක ලැබේ ඒ නිසා මේ මාර්ගයේ යන්න කියලා පෙන්වුවට පස්සේ උත්සාහවන්ත මාර්ගයේ ගියොත් සමාජයේ ප්‍රශ්න අඩු වෙන්න පුළුවන් දැන් අපේ හාමුදුරුවෝ බොහොම හොඳින් මේ කාරණය පැහැදිලි කරලා දුන්නා දැන් මේ සාමාන්‍යයෙන් අපි හොඳ දෙයක් කළොත් ගුරුතුමනි අපිට හොඳ ලැබෙනවා ඒ වගේම අපි නරක දෙයක් කළොත් අපිට නරකනේ ලැබෙන්නේ ඒ වගේ තමයි අපි යමකට උත්සාහ නොකළොත් ලැබෙන්නේ අයහපත් ප්‍රතිඵලයක්නේ ඒ කියන්නේ අපි නොහිතපු අපි බලාපොරොත්තු නොවිච්ච ප්‍රතිඵලයක්නේ ඉතින් දැන් සම්පත්තිදායක සහ විපත්තිදායක ප්‍රතිඵල කියලා දෙකක් තියෙනවානේ එතකොට උත්සාහ නොකිරීම තුළ ගිහියන් විදිහට අපිට ලැබෙන විපත්තිදායක තත්ත්වය කොයි වගේද උත්සාහ නොකිරීම අපි කියමු කම්මැලිකම අලසකම වගේ වචනයක් දැනට දාගමුකෝ ඒකට මේ කම්මැලිකම කියන්නේ දුතික නිකන් අකුරු කිහිපයක් නෙවෙයි ඔය කම්මැලිකම තමයි ලෝකයට නූගතුන් බිහි කරන්නේ ඔය කම්මැලිකම තමයි ලෝකයට දුප්පතුන් බිහි කරන්නේ ඔය කම්මැලිකම තමයි ලෝකයට ඊර්ෂ්‍යාකාරයෝ හදන්නේ ඔය කම්මැලිකම තමයි ලෝකයට අධර්මිෂ්ඨ පුද්ගලයන් බිහි කරන්නේ කොටින්ම කිව්වොත් මේ කම්මැලිකම තමයි අපිව සසර ගනුදෙනු දික් කර තව ටිකක් සසරේ ඈතට ගිහිල්ලා අතරමං කරන්නේ ඉතින් ඕකම තමයි අපිට වෙන අගතිය උත්සාහ නොකර ආකාස්මිකව ඉබේ සිදුවෙනකන් කිසිවක් බලා සිටීමේ කම්මැලිකමම අප දුප්පතෙක් අප නූගතෙක් අධර්මිෂ්ඨ මිනිහෙක් ඊර්ෂ්‍යාකාරයෙක් කුහකයෙක් වෛරක්කාරයෙක් බවට පත් කරන්න පුළුවන් එතකොට උත්සාහවන්තයන්ට මම ඊර්ෂ්‍යා කරන්න පටන් ගන්නවා උත්සාහ කරන අයට වෛර කරන්න පටන් ගන්නවා උත්සාහ කරන අයට අවලාද නගන්න පටන් ගන්නවා උත්සාහ කරන අය දෙස මුදිතාවෙන් බලන්න බැරුව යනවා ඒ සැපතට සතුටට ඊර්ෂ්‍යා කරනවා ඒකට හේතුව මං උත්සාහ කරන්නේ නැහැ අර ත්‍රිවිල් වල පිටිපස්සේ ගහලා තියෙන්නේ මොකක්ද මගේ දියුණුව ඔබේ ඊර්ෂ්‍යාවයිද මගේ දියුණුව මගේ උත්සාහයයිද එතකොට මගේ දියුණුව මගේ උත්සාහයයි ඔබේ දියුණුව ඔබේ උත්සාහයයි ඒ නිසා උත්සාහ නොකර සිටීම මහ භයානක තත්වයක් ඒක මේ ප්‍රාර්ථනා කෙරුවට විතරක් මදි මම ওই දරුවන්ගෙන් උත්සාහනෝ විභාගයක් කිට්ටු වෙනකොට ප්‍රාර්ථනාව පමණක් සෑහේද නේද අපි පන්සලට ගිහිල්ලා බෝධි පූජා කරන එක පඳුරු ගැට ගහන එක දේවාලයකට ගිහිල්ලා බාරහාර වෙන එක වෙනම කතාවක්. එතනින් වෙන්නේ මානසික ශක්තිය වැඩි වෙලා ව්‍යාකූල මනස සංසුන් වෙලා නේ එහෙමනේ පන්සලට ගියාම බෝධීන් වහන්සේට භාවනා කරලා පිරිත් අහල එනකොට කැළඹුණු සහිත මනස සංසුන් වෙලා මේ සංසුන් මනසෙන් ඉලක්කය දකින්න ඉලක්කයට යන පාර දකින්න පුළුවන් වෙනවා. හැබැයි කොච්චර පුළුවන් වුණත් උත්සාහ නොකර සිටියොත් අපිට ඉලක්කයට යන්න බැරුව යනවා. ඒ නිසා උත්සාහය කිරීම නොකිරීම තමයි සාර්ථක අසාර්ථක භාවයේ මැද තියෙන මිනුම් දණ්ඩ කියලා මට හිතෙනවා. අනිත් පැත්තෙන් දැන් මේ අපේ කර්මඵල ගැනත් අපි මේ සූත්‍ර ධර්මය තුළ දිගින් දිගටම මතු කරමින් කතා කළ නිසා අපිට අද යම් දෙයක් නොලැබෙනවා නම් උත්සාහ කරලත් එහෙමත් වෙන්න පුළුවන්. උත්සාහ කරලත් අපට යමක් නොලැබෙන්නේ නම්
අතීත කර්මඵලවල විපාකද විය හැකි. දැන් දුතික මම දැක්ක එක පන්සලක ගහලා තියෙනවා මට පන්සල මතක නෑ වාහනේ යනකොට දැක්කේ අපේ හාමුදුරුවනේ පන්සලේ ගේට්ටුව ළඟ පෝස් පැටව ගෙනල්ලා දාලා ළමයි නෑ කියලා බෝධි පූජා තියන්න මෙහෙන්න එපා කියලා ගහලා තිබුණා. ඒක හරි සැර ප්‍රකාශයක්. පන්සලේ නායක හාමුදුරුවෝ හරි දායක සභාවෙන් හරි තමයි ලොකුවට ගහලා තියෙනවා. පෝස් පැටව බලු පැටව ගෙනල්ලා පන්සලේ ගේට්ටුව ළඟ හරි දානශාලාව ළඟ හරි දාලා ගිහිල්ලා ආපහු ඒ උදවියම ඇවිල්ලා පඳුරු ගැට ගහලා බෝධි පූජා තියලා දරුවෝ ප්‍රාර්ථනා කරන්න මෙහෙන්න එපයි කියලා. ඒ කතාව හරිනේ. එතකොට අපිට මේ භවයේ යමක් නොලැබී යනවා නම් උත්සාහ කරලා ඒක දරු සම්පත වෙන්න පුළුවන්, ඥාති සම්පත වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ධනය වෙන්න පුළුවන්, තනතුරු නම්බුනාම වෙන්න පුළුවන්, අපි කරන වෘත්තීන් වල සාර්ථකත්වය වෙන්න පුළුවන්. මේ මොනවා හෝ නොලැබී යනවා නම් ඇතැම් විට අප පෙර භවයකදී අනේකාට ඒවා අහිමි කිරීමෙන් හදාගත් අකුසල කර්මවල විපාක මේ විඳින්නේ. ඒ නිසා නිවන් දකින්න කලින් සසර ගනුදෙනු පියවා ගන්න වෙනවා. ඒ සසර ගනුදෙනු පියවෙන ක්‍රමයක් තියෙනවා. එතකොට ඒ සසර ගනුදෙනු දික් කර ගන්නවා වෙනුවට පියවා ගනිමින් මේවා කෙටි කරගෙන ඉක්මනින් විමුක්තිය ළඟා කර ගන්න තමයි ඇත්තටම අපි උත්සාහ කළ යුතු වන්නේ. ඉතින් ඒක නිසා තව කෙනෙකුට මම ඊර්ෂ්‍යා කරනවා නම් උත්සාහයට යගේ නොකර මම යමකට උත්සාහ කොට මට නොලැබුණාට හූල්ලන්න දෙයක් නැහැ. ඒ මම වපුරපු දේවල් වල අස්වනු මට දැන් ලැබෙමින් පවතිනවා. අර හොඳ දෙයට විතරක් හාන් කියලා අයහපත එනකොට බැහැයි කියලා අහක බලලා ප්‍රතික්ෂේප කරන්න අපිට සදාචාරාත්මක ධාර්මික අයිතියක් නැහැ. ඒක නිසා උත්සාහය පවත්වා ගැනීමේදී මම අර කලින් ඔබ අහපු ප්‍රශ්නෙට අද්දුතික කිව්වේ අනිත්‍යගේ උත්සාහයට අප ගරු කළ යුතු වන්නේ ඒක නිසා. තව කෙනෙකුගේ දෙයක් අහිමි කරමින් උත්සාහ කරන්නේ නම් එතන තියෙන තරංගය සහ වෛරය අර අපේ අතිපූජ්‍ය රේරුකාණේ චන්දවිමල නායක හාමුදුරුවන්ගේ වංචක ධර්ම කෘතියේ කියවෙන විදිහට උත්සාහය ස්වરૂපයෙන් පැනලා තියෙන්නේ එළියට යටින් තියෙන්නේ මොකද්ද? ඊර්ෂ්‍යාව, තණ්හාව, කුහකකම, වෛරය, ක්‍රෝධය ඒක යටින් තියෙන්නේ උඩින් එළියට පනින්නේ හොඳ දෙයකට උත්සාහ කරනවාය කියන අදහස. එහෙම වංචක ධර්මවලට රැවටෙන්නේ නැතුව පැහැදිලි නිශ්චිත අපිට හොඳට පිරිසිදුව පේන පිරිසිදු වූ උත්සාහය අපේ සසර ගමන කෙටි කරනවා. දැන් තව එකක් මේ අපි කලිනුත් ඒක කතා කළා මමත් ඒකට අදහස් දුන්නා ස්වාමින් වහන්සේත් අදහස් දුන්නා මගදී අතහරින එක. ඒක නම් අපි නැති කරගත යුතුම වෙනවා. මගදී උත්සාහය අතහැර දාලා ආපස්සට හැරෙන දේ හොඳ දෙයක් නෙමෙයි. ඒකට උත්සාහය කියලා කියන්නත් බෑ. එතන නෑ තිරසාර බවක්, ස්ථායි බවක් නෑ. ඒ නිසා උත්සාහය පවත්වා ගන්නකොට ඒ නිසා තව දෙයක් තියෙනවා බුද්ධ දේශනාවේ උපායශීලී වෙන්න ඕන, කටයුතු සංවිධානය කර ගැනීමේ නිපුණතාවෙන් යුක්ත වෙන්න ඕන. දැන් අපි එක වැඩක් නෙමෙයිනේ ගිහි ජීවිතයේ දවසකට කරන්නේ. වැඩ ගණනාවක් තියෙනවා අපිට. එතකොට මේ වැඩ ගණනාව ප්‍රමුඛතාගත කරගන්න වෙනවා. මොකද්ද මුලින්ම කරන්නේ? හදිසි වැදගත් වැඩ මොනවද? ඒවා දැන් කරන්න වෙනවා. වැදගත් නැති නමුත් හදිසි වැඩ තව කෙනෙකුට පවරා දෙන්න පුළුවන්. සමහර වැඩ ටිකක් කල් දාන්න පුළුවන්. මෙලව පරලොව දෙකටම සුගතියක් නොවන වැඩක් නැති වැඩ අතහැර දාන්න පුළුවන්. ඒකෙන් කිසිම වටිනාකමක් ආරෝපණය වෙන්නේ නැහැ. එතකොට අපේ කටයුතු සංවිධානය කරගන්න ප්‍රමුඛතාගත කරන්න වෙන උත්සාහවන්තයාට, සැබෑ උත්සාහවන්තයාට. එහෙම නැතුව අතනින් ටිකයි මෙතනින් ටිකයි උත්සාහ කිරීම නෙමෙයි. මේකේ පිළිවෙලක්, සැලැස්මක්, උපායක් තියෙනවා. ඊළඟට එක වැඩක් විතරක් සැලසුම් කරන්න බෑ ජීවිතේ. ඒකත් එක්ක බැඳිච්ච තව වැඩ ගොඩක් තියෙනවා. දැන් ඔබ වහන්සේ අද මේ වැඩසටහනට වැඩම කෙරුවා. එතකොට අද දවසේ මේ හවස් වරුවේ උදේ වරුවේ හරි නේ වැඩ තියෙනවනේ අද පොයේ දවසේ. මේ වැඩ ටිකත් අද සංවිධානය කරගන්න වෙනවා. දැන් අද මම මේ වැඩසටහනට මේ සංවාදයට එනවා නම් තව වැඩ ටිකක් තියෙනවා මේක එක්ක බැඳිච්ච සංවිධානය කරගන්න. ඒ වගේ දරුවනි ඔබ විභාගයට සූදානම් වෙනවා නම්, රැකියාවකට සූදානම් වෙනවා නම් ඒ වැඩේ විතරක් තනියෙන් අරන් සංවිධානය කරන්න බෑ. සැබෑ උත්සාහවන්තයා ඒක දකිනවා. ඒ වැඩෙත් එක්ක බැඳිච්ච අවශේෂ වැඩ තියෙනවා. ඒවත් එක්ක තමයි අපි සංවිධානය කරන්නේ. මේකට කියනවා plan the work, plan for the work කියලා තමයි ඕක ඔය ඉංග්‍රීසි පොත්වල සඳහන් වෙන්නේ. වැඩේ සැලසුම් කරනවා. ඒ වැඩෙත් එක්ක බැඳිච්ච අනිකුත් වැඩ ටිකත් අපි මනාව සැලසුම් කරගන්නවා, සංවිධානය කරගන්නවා. ඇයි ඒ සැබෑ උත්සාහය තියෙන කෙනා. එවැන්නක් නැත්නම් මගදී මේ සැලසුම් කඩා වැටිලා අනම්‍යශීලී භාවය නිසා
වැඩ ටික අතහැරලා දානවා. ඒ වගේ වෙලාවකට අපිට දිරි දෙන කවියක් මට මතක් වෙනවා. තිස්ස විමල දීරයන්ගේ කවියක් ඒක. කඳුළු එන විට නොහඬ ඉන්නට දිරිය තිබුණා නම් සිතේ පහර පිට සැඩ පහර ආවත් වැටෙන්නේ ඒ ජීවිතේ. අපට යා යුතු සොඳුරු පෙත්මග ලියා නැත ඔය පොතපතේ අපිම මගතොට සොයාගෙන ගොස් වැරදුනත් කම්පා නැතේ. අපිම මගතොට සොයාගෙන ගොස් වැරදුනත් කම්පා නැතේ. ඒ නිසා උත්සාහවන්තයා මාර්ග සොයාගෙන යනවා. ඒ මාර්ග අත්හදා බලනවා. වැරදුනත් කම්පාවක් නැහැ. අපි සොයාගත්ත මාර්ගය අපි යමක් ඉගෙනගෙන තියෙනවා. ඒ ඉගෙනගත්ත දෙයින් සුදුසු මාර්ගයේ තෝරා ගන්න අවශ්‍ය මූලද්‍රව්‍ය අපිට ලැබිලා තියෙනවා. අවශ්‍ය අමුද්‍රව්‍ය ලැබිලා තියෙනවා. ඒක නිසා ඉලක්ක අතහැර දැමීමට වඩා වැඩ ප්‍රමුඛතාගත කරමින් සැලසුම් කර ගැනීම තමයි සැබෑ උත්සාහවන්තයාගේ ලක්ෂණය වෙන්නේ දුතික. බොහොම හොඳ කාරණයකින් තමයි අපේ ගුරුතුමා තමන්ගේ කතාව අවසන් කළේ. දැන් අපේ හමුදුරනේ අපිට තව විනාඩි කිහිපයක් වගේ කෙටි කාලයක් තියෙන්නේ. ඒ නිසා අපි මේ උට්ටාන ඵල සූත්‍රයේ සංක්ෂිප්ත හරය යලිත් වරක් අපේ බලන් ඉන්න ප්‍රේක්ෂකයන්ට ඉදිරිපත් කරමු. ඔව් දුතික අද අපි කතා කළේ අංගුත්තර නිකායේ 4 වෙනි පොත් වහන්සේගේ පුද්ගල වර්ගයේ තියෙන උට්ටාන ඵල සූත්‍ර දේශනාවේ කරුණු 4. අපි මේ සූත්‍රේ පුරාවටම සාකච්ඡා කළා. පුජ්‍යලෝ 4 දෙනෙක් සමාජයේ ඉන්නවා. එතකොට ඔබත් මේ 4 දෙනාගෙන් එක්කෙනෙක්, මමත් මේ 4 දෙනාගෙන් එක්කෙනෙක්. ඉතින් ඔබ මම වෙන්න උත්සාහ දරන්න ඕන. අපි කරන දේ උත්සාහවන්තව කරන්න ඕන. ඒ කියන්නේ ආරම්භක අවස්ථාවත් ඒ උත්සාහවන්ත කළ අවස්ථා ඉවර වෙන තෙක් නොපසුබට වීරයත් ඒ විතරක් නෙමෙයි ඒ කරන කාර්යය තුළ සතිය තුළ පිහිටලා කර්මය සහ කර්මඵලයේ විශ්වාස කරගෙන අපි අපේ ජීවිතේ උත්සාහ කරන්න ඕන. ගිහියෙක් වශයෙන් ගිහි ජීවිතේ දියුණු කරගන්නත්, පැවිද්දෙක් වශයෙන් පැවිදි ජීවිතේ ආධ්‍යාත්මයේ දියුණු කරගන්නත් කියන කාරණාව තමයි අද මේ පොයේ දවසේ අපි සාකච්ඡා කරන්න යෙදුනේ. සූත්‍රයේ අවසානට අපි එකතු කරන්න කැමති මේක යෝන් දහම් සභාවක්. අපි විශ්වාස කරනවා උපාසකම්මලත් ඉතින් යෝන් වෙන්නේ නැති නේ. 60 පෙන්නත් ඉතින් හිතනවනේ අපි හරි තරුණයි කියලා. ඒ නිසා අපි හිතනවා ඔබ හැම දෙනෙක්ම තරුණයි සාපේක්ෂ නිසානේ. අවුරුදු 100ක තාත්තා කෙනෙක් හිටියොත් ඉතින් 60ක විතරම තාත්තා කෙනෙක් හිටිය තරුණයිනේ. ඒ නිසා අපි හිතනවා ඔබ හැමෝම තරුණයි. ඒ නිසා ඔබේ ජීවිතයේ එක්කෙනෙක් වෙන්න. ඒ තමයි උත්සාහවන්ත වෙන්න. හැබැයි උත්සාහවන්තව කරන දේ ප්‍රතිඵලය ඔබේ ජීවිතේ පිටුපස්සෙන් එන බව හොඳට මතක තියාගන්න. ඔබේ ජීවිතේ වරදින්න පුළුවන්. ඔබ උත්සාහ කළොත් වැරදි දෙයකට ඒ රැස් වෙන්නේ අකුසල කර්මයක් නම් ඒ අකුසල කර්මයේ විපාක මටවත්, සර්ටවත්, දුතිකටවත්, ප්‍රේක්ෂක කාටවත් හෝ ඔබේ මමටවත් ඔබේ පියාටවත් ඒකේ වගකීම බාර ගන්න පවරන්න බෑ. දෑවැද්ද ලෙස ප්‍රකෝටි ගාණක් මුදල දරුවන්ට පවරන්න පුළුවන්. ඒ ප්‍රකෝටි ගාණක් එකතු කරගත්ත මුදල අධර්මිෂ්ඨ නම් ඒ කර්ම ඔබ ගෙනියන්න ඕන. එතකොට තවත් කෙනෙකුට ණයක් ගෙවලා ඔබ විශාල අකුසල කර්මයක් කරගෙන යන බව හොඳට සිහිය තබාගෙන ගතේ තිතේ නිසින්නේ සුත්තේ ජාගරතේ සතර ඉරියව්ව තුළම සතිය මත පිහිටලා නිවන් අවබෝධ කරගන්න වීරිය සිත් ඇතිව මේ සසර ගමනෙන් එතර වෙන්න අපි උත්සාහ දරමු. හැම දිනාටම තෙරුවන් සරණයි. අපි අද සාකච්ඡා කළේ අපේ සූත්‍රධාරා මේ යෝන් දහම් සභාව තුළ අංගුත්තර නිකායේ පුද්ගල වර්ගයේන උට්ටාන ඵල සූත්‍ර දේශනාව පිළිබඳව. ඉතින් මේ දේශනාව සම්බන්ධයෙන් අපිත් එක්ක සාකච්ඡා කරන්නට, මේ ගැටලු විසඳා ගන්නට, මේ දීර්ඝ සාකච්ඡාව ඇතුලේ අපිට බොහෝ කරුණු ඉගෙන ගන්නට තිබෙනවා. ඉතින් අද දවසේදී වැඩමව අවදාළ මහනුවර ලංකා තිලක රජමහා විහාරවාසී වේයන්ගොඩ රත්නශ්‍රී විවේකාශ්‍රම නිර්මාතෘ ශාස්ත්‍රපති රාජකීය පණ්ඩිත නීතියගම චන්දිම ස්වාමීන් වහන්සේට නමස්කාර පූර්වකව ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම කැලණිය විශ්වවිද්‍යාලයේ මානව සම්පත් කළමනාකරණ අංශයේ ශ්‍රේෂ්ඨ කතිකාචාර්ය තරිඳු ධනංජය වීරසිංහ ගුරුතුමාටත් ආයුබෝවන් කියලා අපි සමුදෙන්නට කැමතියි. ඉතින් අපි අද සූත්‍රධාරා වැඩසටහන අවසන් කරන්න සූදානම් වෙන්නේ. අවසන් කරන්න කලින් පුංචි දෙයක් මතක් කරන්නම්. අද අපේ මාතෘකාවට අදාළ වෙනම පුංචි කාරණයක්. ඒ තමයි ඔබට යම් අරමුණක් තියෙන්න පුළුවන්. ඒ අරමුණ වෙනුවෙන් යනකොට ඔබට නොයෙක් විදිහේ බාධක කම්කටොළු ගැටලු මතු වෙන්නට පුළුවන්, වරදින්නට පුළුවන්. හැබැයි අපි උත්සාහ කළොත් අනිවාර්යයෙන්ම අපේ අරමුණ ඒකාන්තයෙන්ම ජය ගන්නවා නියතයි. ඒ මතක් කිරීමත් එක්ක අද සූත්‍රධාරා වැඩසටහන අවසන් කරන්නයි සූදානම් වෙන්නේ. හැමදෙනෙක්ටම තෙරුවන් සරණයි.